සහනාධාරයක් හැටියට දෙනවා නම් අපි දන්නවා අද කුඹුරු අක්කරයක් අපිට හාලා වපුර ගන්න යනවා රුපියල් 35000ක් විතර මිලක්. මේකේ වැඩි මිලක් යන්නේ ඇත්තටම මේක හාලා වපුර ගන්න ට්‍රැක්ටර් කුලිය සහ අනිත් ටික. ඇයි මේ සල්ලි ටික රජයට දෙන්න බැරි? ගොවියට සාධාරණ මිලක් වීවලට ගෙවන්න නැතුව ඒ පිළිබඳව සමාජයේ එකඟතාවයක් ඇති කරගන්න නැතුව කිසි දවසක වී වගාව දිරිමත් කරන්න බෑ. ගොවියාගේ හැසිරීම් වෙනස් කරන්න බෑ. කිරි ගොවිතැන ඒකාබද්ධ කරන්න හුව දිරිමත් කරන්න බෑ. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම ඔබ එක්වන්නේ රංගිර ශ්‍රී ලංකා රූපවාහිනියේ නිනාද සජීවී සංවාදයේ සමගයි අපි නිතර මතක් කරන්නේ මේ මොහොතේ අපිට සිද්ධ වෙලා තියෙන අඬන්නද hina වෙන්නද කියලා අපි තාම දන්නේ නැහැ. නෑවිත් බැරි නිසා අපි ඔබ බලන්න එනවා රට මැද ඉඳන් අපි මේ මෙහෙවර ඓතිහාසිකව කරගෙන එන මෙහෙවරක් අපි විශ්වාස කළේ අපි විශ්වාස කරන්නෙම අපිට අරගලය නැත්නම් මේ මෑත යුගයේ සටන් බිමක් නිර්මාණය වුණා කියලා බොහෝ දෙනෙක් විශ්වාස කරන්නේ. හැබැයි අපිට නම් අපේ විශ්වාසය සහ අපේ තේරුම් ගැනීම තමයි අපි මේ ඓතිහාසිකව සටන් බිමක් අපිට තිබුණයි කියලා. ඒ අපි කරගෙන ආවේ ඓතිහාසිකව මේ රටේ වෙනස් වෙන්න ඕන තැන් වෙනස් කරන්න ඕන වූ අර්ගලයක් සටනක්. ඒ නිසා අපිට සටන පටන් ගත්තේ අර්ගලය පටන් ගත්තේ ඊයේ පෙරේදා නෙවෙයි. දීර්ඝ කාලයක් දශක ගණනාවක් අපි මේ රට වෙනස් කරන්න ඕනේ, මේ ක්‍රමවේදය වෙනස් වෙන්න ඕනේ කියලා ඒ සාකච්ඡාවේ සංවාදයේ හිටිය. ඔබට මතක ඇති දීර්ඝ කාලයක් අපිත් එක්ක මේ දේශපාලන සවිඥානික කිරීමේ නැත්නම් දේශපාලන සවිඥානිකත්වයේ ජනතාවට ලබා දීමේ නිනාද සජීවී සංවාදයත් එක්කම ඔබ අපිත් එක්ක වැඩුණා, අපිත් එක්ක හිටගත්තා. අපේ ප්‍රශ්නවලදී ඔබ පෙනී හිටියා. ඔබ අපිට මඟ පෙන්නවා මේ ආදී වශයෙන්. සමහර අවස්ථාවලදී ඔබ අපිට චෝදනා කරා දේශපාලඥයන් මේ සාකච්ඡාවලට ගෙන්නපුවායින් පස්සේ ඔබ කිව්වා ගෙන්නන්න එපා, මේක පාරිශුද්ධ බිමක්, රට මැද ඉඳන් අපි අපේ ආය ශිෂ්ටාචාරය හදමු, ආය මිනිස්සු හදමු, රට හදමු කියලා. නිසා රට හැදීමේ ඉතිහාසයක් තියෙනවා. රට හැදීම සඳහා වර්තමානයේ අපි යම් වැඩ කොටසක් තියෙනවා. හැබැයි අපේ අනාගතයක් අපි හිතමින් ඉන්නවා. ඔබ කිසි දෙයකට බිය වෙන්න එපා. ජනතාව එක්ක අපි ඉන්නවා. ඔබත් එක්ක අපි උස්ම ගන්නවා. ඔබත් එක්ක අපි මේ අරගලේ ඉන්නවා. ඒ නිසා බව මතක් කරමින් අර්බුද ගොඩක් තියෙනවා. මේ ඔබත් මමත් හරිම පොදුයි. ඔබට තියෙන ප්‍රශ්න මට තියෙනවා. මේ අපි හැමදෙනාටම තියෙනවා. ඒ නිසා මේ ඔබත් මාත් ගෙවන්නේ අතිශය පීඩාකාරී වෙහෙසකාරී කාල පරිච්ඡේදයක්. ඒ බව පේනවා එළියට බැස්සහම මිනිසුන්ගේ මූණේ තියෙන හිනහවෙන් හෝ කඳුලෙන්. අපිට ඒ නිසා තර්කයක් නැහැ, විවාදයක් නැහැ. මේ අපි ඉල්ලපු වෙනස අපිට ලැබුණාද නැද්ද කියලා ඔබ දන්නවා. ආර්ථික ප්‍රශ්න හේතු කොටගෙන මේ ප්‍රශ්න ශ්‍රී ලංකාව තුළ ඇති වෙයි. මේ සමාජ දේහය පුපුරායයි, මේක විනාශ වෙයි, මේක කුණු වෙලයයි කියලා අපි දිගින් දිගටම කතා කළා. ඒ ප්‍රශ්න අපි කියපු විදිහටම ප්‍රශ්න ආවා. හැබැයි අපි මේ ප්‍රශ්න වෙනුවෙන් ආර්ථික වෙනසක්, ආර්ථික රට වෙනස් කරන්න ඕනේ කියලා ඉල්ලපුවාම අපිට හම්බුනේ දේශපාලන වෙනසක්. ඉතින් දේශපාලන වෙනස ඇතුලේ අපිට රට හරි ගියාද? මේ තියෙන ප්‍රශ්න එහෙමමද? ඇත්තටම එහෙම නේද? අපි දවස් කීයක් නම් ගත වෙනවද? බොහෝ අය බයයි මධ්‍යම රාත්‍රියේ 12න් පස්සේ මොනව වෙයිද කියලා. ඒ තරමටම අපේ ජීවිතයේ ජීවන තත්ත්වයේ ජීවන බර අහස උසට ගිහිල්ලා තියෙනවා. ඒකට අපි විශ්වාසයේ තබාගත්තු නායකයෝ, පාලකයෝ මේ ප්‍රශ්නය තවදුරටත් අගතියට නැත්නම් ප්‍රපාතයට ඇදගෙන යනවා නේද කියලා අපිට හිතෙනවා වෙලාවකට. ඒ නිසා මේ අර්බුද සංකීර්ණයේ මැද්දේ අපි අද මේ දිනවල ටිකක් කතා බහ වෙන සහ පසු කාලීනව කතා බහට ඇවිල්ලා කරලියට ඇවිල්ලා ආයෙ යට ගහන්න උත්සාහ කරපු යටගිය සාකච්ඡාවක්, සංවාදයක් අපි හිතුවා ඉස්සරහට ගන්න ඕන කියලා. මොකද මේ මත තමයි අපේ පරාදීනත්වයේ වැඩිපුරම රැඳිලා තියෙන්නේ. ඒ තමයි අපේ ආහාර. ඒ නිසා මේ මොහොතේ රට ආහාර හිගයකට යනවා, රට ආහාර අර්බුදයකට යනවා කියලා ඇතැම් මතවාද තියෙනවා. සමහර ඒවා ඇත්ත වෙන්න පුළුවන්, සමහර ඒවා බොරු වෙන්න පුළුවන්. මේ ගැන කිසියම් සාකච්ඡාවක්, සංවාදයක් ආරම්භ කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව අපි අද කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා. අපිට මුණ ගැහෙනවා සමහර සංඛ්‍යාලේඛන අපි දන්නේ නැහැ ඒවා එක්කෝ ඒ සංඛ්‍යාලේඛන බොරු වෙන්න ඕනේ. අපි කියනවා බොරු වෙන්න ඕනේ. ඒකට මේ නැත්නම් විද්‍යුතුන් කියනවා බොරු වෙන්න ඕනේ. නිසා මේ ගැන සංවාදයක් අපිට අවශ්‍යයි. ආහාර, බේත් හේත් සහ මේ ශ්‍රී ලංකාව පරාදීනත්වයෙන් ගලවගෙන
ගලව ගැනීම සඳහා අපි ඓතිහාසිකව කරගෙන යන සංවාදයක දිගුවක් වෙන්න පුළුවන් මේ සංවාදයේ ආහාර අර්බුදය ඇත සහ බොරුව අද කතා බහ කරන්න ඉන්න අද සජීවී සංවාදය තුළ දෙවරාවක් අපි ඔබට ආරාධනා කරනවා රැඳෙන්න අප සමග මේ ගැන කතා බහ කරන්න අපි ආරාධනා කරා මට කන්න දෙන්න පුළුවන් කන්න 3ක් දෙන්න කියනවා මේ පරිසර විද්‍යා තිලක් කන්දේක මහත්මයා ඉන්නවා අයිබෝන් එතකම මේ ආර්ථික අර්බුදයේ සහ මේ අපේ දිගින් දිගටම නඩත්තු කරපු මේ වැරදි ආර්ථික දේශපාලන ආකෘතියේ හේතු කොටගෙන මේ ප්‍රශ්න එනවයි කියලා වසර ගණනාවක් එතුමා මෙතන ඉඳන් කිව්වා වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා අපි ඔබට එන්න කිව්වේ අද ඒක ඔප්පු වෙමින් තිබෙනවා ඔප්පු වෙලා තියෙනවා මේ ගැන කතා කරමු අපි අයිබෝන් තිලක් කන්දේක මහත්මයාට අපි බාර කරනවා ඇත්තටම ආහාර අර්බුදයක් කන්දේක මහත්මයා එනවද මේ එක ඇත්තද බොරුවක්ද අපි එතනින් පටන් ගමු මම කිසි තැනක විශ්වාස කරන්නේ ආර්ථික අර්බුදයක් තියෙනවා කියලා විශේෂයෙන් ශ්‍රී ලංකාවේ ආහාර අර්බුදයක් තියෙනවා කියලා ශ්‍රී ලංකාවේ ඒක කවුරු මොන පදනමේ ඉඳලා කියනවද කියලා මම දන්නේ නැහැ අර්බුදයක් තියෙනවා ඒක තියෙන්නේ ආහාර නෙමෙයි ආර්ථික අර්බුදය ඒවා දේශපාලනඥයන්ගේ වැරදි තීන්දුව නිසා ඇතිවත් ඒවා නමුත් කිසිම තැනක ආහාර අර්බුදයක් එන්න බෑ මම හැමදාමත් කියනවා මම පාර දිගේ එනකොට දකිනවා වෙනදට වැඩිය කොස් හැදිලා තියෙනවා ගස්වල මෙච්චර කල් මෙහෙම තිබුණේ දෙල් හැදිලා තියෙනවා ගස්වල කුඹුරු දිහා බලනකොට අමාරුවෙන් හරි මිනිස්සු කුඹුරු ටික අමාරුවෙන් හිතේ අමාරුව කියන්නේ කුඹුරු වැඩ කරන්න අමාරු නෑ හිතේ අමාරුවක් තියෙන පුංචි මාවපු ඒ හිතේ අමාරුවක් තියාගෙන කුඹුරු වැඩ කරලා තියෙනවා සමහර තැන්වල කුඹුරු යම් හේතුන් හින්දා වැඩ කරන්න නැතුව තියෙන ඒවාත් තියෙනවා මේ සේරම සාමාන්‍ය විදිහට යනකොට මේ රටේ ආර්ථික ආහාර අර්බුදයක් එන්නේ කොහොමද මම අහන්නේ කොහොමද ආර්ථික ආහාර අර්බුදයක් එන්නේ ඒ වෙන ඉතින් හදිසියෙම විශාල මිනිසු ප්‍රමාණයක් රට අසට එන්න ඕනේ සංචාරකයෝ හැටියට හරි කවුරු හරි හරි එන්න ඕනේ එහෙම එන බව පේන්නේ නැහැ ඉතින් ආහාර නිෂ්පාදනය එන හිටීමක් පේන්නේ නැහැ ඒකට මේක තුල කවුරු හරි එක්කෙනෙක් හදනවා කතාවක් ඉස්සරහා ලොකු ආර්ථික ආහාර අර්බුදයක් එනවා ඒකට අපි මුණ දෙන්න ඕන. පහුගිය රජයේ හිටපු අමතුරු කීප දෙනෙක් මට දුරකථනයෙන් කතා කරලා අහනවා මේ ඔබතුමා අහපු ප්‍රශ්නෙම. එම්ම වෙයිද? මම කිව්වා නෑ. කිසිසේත් වෙන්නේ නෑ. එහෙනම් මේ කියන්නේ සාමාන්‍යයෙන් නෙමෙයි කිව්වේ. ඇමතිවරුම කියනවා ආහාර අර්බුදයක් එනවා කියලා. එහෙනම් තව ඇමතිවරුන් මගෙන් මේක අහනවා. මම කිව්වා මේක මේ ටෙලිෆෝන් එකෙන් කියන්නේ මම ළඟදී කොළඹට එනවා. එනකොට කොළඹදී මම පැහැදිලි කරන්න කියලා. මම පැහැදිලි කළා මේක පට්ටපල් බොරුවක්. පට්ට කියන වචනේ ශ්‍රී ලංකාවේ භාෂාවට අලුතෙන් එක්කවච්ච වචනයක්. පට්ට කිව්වොත් ඒක ප්‍රමාණය කියන්න බෑ. එහෙනම් මේ බොරුවේ ප්‍රමාණය කියන්න බෑ. එහෙම බොරුවක් මේක. හැබැයි මම එහෙම කිව්වා කියලා ගොවියෝ හරි ආහාර අර්බුදයක් එන්නේ නැහැ අපි වවන්න ඕනේ නැහැ මුකුත් ඕනේ නැහැ කියන නෙමෙයි මම කියන්නේ. මේ සාමාන්‍ය විදිහට යන එක යන්නේ. මේ එහෙම දෙයක් වෙන්නේ නැහැ. මේක තුල අර්බුදයක් තියෙනවා. ඒ අර්බුදය තියෙන්නේ ආහාර නිෂ්පාදනය කරන අයට නෙමෙයි. වෙන කණ්ඩායම් වලට. අන්නේ වෙන කණ්ඩායම් ඉන්නවා. එකක් තමයි රසායනික සමාගම් සහ ඔවුන්ගේ තරවුකාරයන් එක කණ්ඩායමක්. ඔවුන්ට අර්බුදයක් මේක. අනිත් පැත්තෙන් කොමිස් ගත්ත මොකද මේ ආහාර සඳහා කොමිස් ගත්ත ඒ සඳහා සැලසුම් හදන ඒක මතම ජීවත් වෙන හදන දේශපාලඥයෝ ආහාර ආනයනය කරන කණ්ඩායම් ඔව් ඒගොල්ලෝ අනිවාර්යෙන්. එතකොට මේ රසායනික පෝර නැවතුණා රසායනික පෝර දෙන්න විදියක් නැහැ. ඒ සඳහා අපිට ඩොලර් නැහැ. ඉන්න රසායනික කෘෂිකර්මය කරන්න බෑ. ඒ හින්දා ආහාර අර්බුදයක් එනවා කියලා කියන නිලධාරීන් කියන්නේ කෘෂිකර්මාන්ත නිලධාරීන්. කෘෂිකර්මයේ දෙන නිලධාරීන් නිලධාරීන් නෙවෙයි. මොකද උන් දන්න එකම දේ රසායනික කෘෂිකර්මය. එතන ඒකම තවත් කට්ටියකට අර්බුදයක් තියෙනවා. ඊළඟ සැරේ අගමැති පුටුවේ වාඩි වෙන්න. ඊළඟ සැරේ ජනාධිපති පුටුවේ වාඩි වෙන්න. හීනමවන විපක්ෂ දේශපාලකයන්ට මේක හොඳ අර්බුදයක්. ආහාර අර්බුදයක් මවන්න පුළුවන් බය කරන්න පුළුවන්. බය කරන තැන්නේ අපිට මොනවද කරගන්න පුළුවන්. අපිට පේනවා නම් යම්කිසි තැනක මේ අපිට බේරෙන්න අපි බය කරලා දුවනවා. ඒක අස්සෙන් දුවන බය කරලා. හරිද? එතකොට මිනිස්සු ඒ පැත්ත බලන මිනිස්සු අපිව දිහා බලන්නේ. මේක ඒ ඇස්සේ ඒ අර්බුදය ඒගොල්ලෝ මතු කරනවා. කොහේ මතු කිරීම මේ ડોක්ටර් කොයිතරම් නින්දිතද කැතද කියලා කිව්වොත්
මම දේශපාලනය කරපු තැනින් පටන් ගත්තොත් මම දේශපාලනය කරේ මේ රටේ වාමාංශික ව්‍යාපාරය. ආචාර්ය එන්නේ පෙරලත් එක්කලා. ඒ දේශපාලනය කිරීම සඳහා කිරීම නිසා ඇත්ති තරම් වන්දි ජෙව්වම. වන්දිකව කියන්නේ මේ රිමාන්ඩ් එක බලලා ඒකත් බලලා ඉන්න නෙමෙයි. සමහර අය කියනවා රිමාන්ඩ් එක අස්සේ මොනවද වෙන්නේ කියලා බලලා ඉන්න. එල්ලුම් ගහෙන් බලන්න එහෙම නෙමෙයි මම. ඕකාසේ අවුරුද්දයි මාස 3ක් ඉන්න තරම් මට වන්දි ගවන්න වුණා මේ වාමාංශික දේශපාලනේ හින්දා. එතකොට අපි ඒ දවස්වල වාමාංශික කඳවුරේ ඉඳලා කෑ ගැහුවේ අධිරාජ්‍යවාදීන් අපේ රටේ සම්පත් කොල්ල කරනවා. ඒක උපක්‍රමශීලීව මේ කොල්ල කරනවා. එතකොට අපි ඒවට කිව්වේ අපි කිව්වේ මේ මාපියා මවමි ඒ වැඩේ වුන් කරනවා. ආයුධ ජාවාරමක් අපි එම කිව්වා. එම කියලා අපි ඒවට විරුද්ධව සත්‍ය මතු කරන්න උත්සාහ ගත්තා. සත්‍ය. එහෙම කරපු වාමාංශික දේශපාලන පක්ෂ අද කතා කරනවා රසායනික පෝර නැතුව කෘෂිකර්ම කරන්න බෑ. උදල්ල කුඹරේ තියලා පාට ඇවිල්ලා අපි උද්ඝෝෂණය කරමු. අරගලය කරමු. උන්ටම තේරෙන්නේ නැහැ උන් කඩේ යන්නේ කාටද කියලා. ඔවුන් තමන්ගේ පටු අරමුණ ඉෂ්ට කරගන්න ඔවුන් කඩේ යන්න පටන් ගත්තේ රසායනික සමගම් වලට කියලා උන්ට තේරෙන්නේ නැහැ. ඒ තරම් එහෙම ඒ වාගේ කැත්ත විදිහට මේ අර්බුදය මතු කරනවා. ඒකයි මම කියන්නේ ඍජුවම අර්බුදයක් නැහැ. අර්බුදයක් තියෙනවා කියලා කියනවනම් කරුණාකරලා ජනතාව ඉස්සරහා ඔප්පු කරන්න. සමහර විට ඉතින් ඔලුගිඩි ප්‍රමාණය සහ මේ අපේ කටවල් ප්‍රමාණය මේ වී වලින් වැඩි කරලා ඒක බිම් ප්‍රමාණයෙන් වැඩි කරපුවාම සමහරට එහෙම වීහාල් මදි වෙන්න පුළුවන්. ඒකට අපේ ලංකාවේ ආහාර කියන්නේ මොනවද? ලංකාවේ ආහාර කියලා අපි කෑවේ බත් විතරක්ද? අපිට වෙන ආහාර තිබුණ නැතුට ආහාර අර්බුදයක්. සමහරට ඔය දැන් ඔබතුමා කිව්වේ හැදිලා තියෙන කොස්දෙල් ඔය ආහාර සංඛ්‍යාලයක නෝට ගණන් බැලීමේට අහු වෙලා නැති වෙන්න පුළුවන්. ඒකට ආහාර කියලා අපි මේ ගණන් බලන්නේ මොනවද? සමහර විට දැන් මේ ආහාර ආනයනය සම්බන්ධව එහෙම නැත්නම් තවත් මේ ආහාර සංස්කෘතියේ වෙනස්කම් සම්බන්ධව යම් කණ්ඩායම් ආරාධිනවා වෙන්නත් පුළුවන්. අපි කතා කරමු දැන් බසන්ත බණ්ඩාර මහත්මයා මේක දැන් දේශපාලන කෝණයෙන් ගත්තාම මේ අපි පැහැදිලිව දන්නවා මේ ආහාර සහ බෙහෙත් එක්ක මේ පසුගිය කාලේ දේශපාලනය කරන්න පටන් ගත්තා. දැන් ඒක මිනිස්සුගේ කලාපයේ තියෙන එකක්. ඒකද මේ ආහාර අර්බුදයක් එනවා කියන එක ඇත්තටම අපි දැනගන්න එක හොඳයි. හැබැයි ආහාර අර්බුදයක් එනවා කියලා කරන්න ඕනේ ආහාර නිෂ්පාදනයේ තියෙන ඒ සක්්‍යතා හඳුනගෙන ඒ හැකියාවන් හඳුනන එක ඒ අදාළ නිෂ්පාදකයන් දේශීය නිෂ්පාදකින්ට බල ගන්න ඕන එක. ඒතර ආහාර අර්බුදයක් එන කියන කාරණේ ඉස්සරහට දාලා ඒ මුවාවෙන් ටොන් ගණන්කින් සහල් සහ වෙනත් තිරිඟු පිටි සහ මේ දේවල් ලංකාවට ගේන්න ආරාධන සලස්මක්ද මේ. මේව සම්බන්ධව ඇත්ත සහ බොරු ඔබ දකින්නේ කොහොමද? දැන් ඔබ දීර්ඝ කාලයක් මේ ප්‍රධාන පාම් පිටි වල තෙල් සහ කිරි පිටි වලට විරුද්ධ වෙච්ච චරිතයක්. මොකද්ද මේ දැන් තියෙන ඇත්ත සහ බොරු? ඔව් ගමකෙමෙතුමා මට නම් දැන් මේක කතා කරලා ඇති වෙලා තියෙන්නේ. ඔය 225න් එක කිව්වොත් ඔළුව හදන්න බැරි වුණා. අපි දැන් මෙච්චර කාලයක් ලිපි 100 ගණනක් ලියලා තියෙනවා ආහාර සුරක්ෂිතතාවය සම්බන්ධයෙන් ජාතික පුවත්පත් වලට මේ වගේ ආයතන වල කතා කරලා තියෙනවා. නමුත් අපිට මේ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ කියන වචනේ නිවැරදි තේරුමවත් අහමු කරන්න මේ සමාජගත කරන්න බැරි වෙලා තියෙනවා. ඒක පිළිගන්න වෙනවා. මොකද මේක දිහා වෙනම අපිට වඩා බලවත් විදියට මෙතුමා කියව විදිහට මේ මහා සමාගම් වෙන්න පුළුවන් මේ වගේ වෙනත් දේශපාලන උමනාවන් මත හදන මතය සහ අපි මේ කියන අපි සත්‍යයි කියලා විශ්වාස කරන දේ අතර ලොකු ගැප් එකක් තියෙනවා. ඉතින් කන්දගම් මැතිතුමා කියන ඒ කියන්නේ අර්බුදයක් තියෙන්න විදියක් නැහැ කියන එක පිළිබඳව මම එකඟයි. තියෙන්න විදියක් නැහැ. හැබැයි අර්බුදයක් තියෙනවා. ඒ අර්බුදයේ ආහාර හිගියක් කියන එකම නෙමෙයි. දැන් හිතන්න අපි දැන් මේ ආර්ථික අර්බුදේ දැන් කියනවා මේක ගෝඨාභය රාජපක්ෂ ඇවිල්ලා මේ අවුරුදු දෙකේ ඇති කරපු අර්බුදයක්. එහෙම නැත්නම් කොවිඩ් වසංගතය නිසා ඇති වෙච්ච අර්බුදයක්. ඔය ආදි වශයෙන් මේකට විවිධ අර්ථකථන දෙනවනේ. හැබැයි මේ අර්බුදයේ මූලය සොයාගෙන ගියපුවම මේ අපි නඩත්තු කරපු පරාදීන නිෂ්පාදන පද්ධතිය ඇතුලේ තමයි අපේ මේ ගෙවුම් ශේෂිකය වර්ධනය වෙලා ඒක පියවන්න ණය අරගෙන දැන් ඒ ණයවල පොලි සහ වාරික ගෙවා ගන්නත් බැරි වෙලා දැන් අපි ඩොලර් සංචිත හිඳිලා තවදුරටත් ආනයනය කරන්න බැරි වෙලා තියෙනවා. ඒතර අර්බුදයක් තියෙනවනේ. දැන් ආනයනය කරන්න මුදල් නැහැ. එහෙන අර්බුදයක් තියෙනවා. ඒකයි මේ කියන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයා කියන්නේ දැන් පාම් පිටි පොඩි කාලයක් හිතන්න අර්බුදයක් නැහැ කියලා කියන්න බෑ කියන්නේ ඒකයි මම කියන්නේ. අර්බුදයක් තියෙන්න විදියක් නැහැ හැමුත් තියෙනවා. මොකද්ද? දැන් අපි 2000
හය හත වගේ කාලෙ වෙද්දී මෙට්‍රික් ටොන් 9ක විතර පරිභෝජනයක් තිබුණේ. හරි. ඒක තිරුඟු පිටි මෙට්‍රික් ටොන් 9ක විතර ආනයනය කරේ. ප්‍රධාන ආහාරයක් විදිහට ආනයනය කරන්නේ මම කියන්නේ. එතකොට ඒක 2012 විතර වෙද්දී ඒක 13ක් විතර දක්වා වැඩි වුණා. හරි. ඒතර මෙට්‍රික් ටොන් 4කින්. කියන්නේ දල වශයෙන් අපේ රටේ මාසයකට සහල් පරිභෝජනය කරන්නේ මෙට්‍රික් ටොන් 1,80,000ක් විතර. ඒ කියන්නේ සම්පූර්ණ මාස 3ක විතර රටේ කාබෝහයිඩ්‍රේට් අවශ්‍යතාවය අර විදියට පාම් පිටි වලට මාරු වෙනවා. ආනයනේ වර්ධනය වෙනවා. ඊට පස්සේ බදු සහනයක් දෙනවා 2015 රුපියල් 20ක පාම් පිටි කිලෝ එකකට. මොකද වෙන්නේ? 2018 වෙනකොට මේක වැඩි වෙනවා තව මෙට්‍රික් ටොන් ලක්ෂ 4කින්. ඒ කියන්නේ 8 තිබුණ එක 18 වෙනවා. හරි. එතකොට අර්බුදයක් නැද්ද එහෙනම්? අපි අපේ ආහාර අවශ්‍යතාවයෙන් ආනයන මත යැපීම දෙගුණයකින් වැඩි වෙලා තියෙනවා. ප්‍රධාන ආහාරයට අදාළව. සහල් සහ තිරිඟු පිටි විකල්ප ආහාර දෙකට අදාළව අනිකුත් ආහාර වර්ග විවිධත්වයේ අනුව ඒක වෙනම තියෙනවා. තොගේ හැටියට ගත්තාම. එහෙනම් එතකොට ඒක මේ ක්‍රමානුකූලව ආපු දෙයක්. දැන් ඒක කරගන්න සල්ලි නැහැ. ඒකයි රනිල් වික්‍රමසිංහ මහත්තයා කියන්නේ මේ අර්බුදය කියලා. මෙතුමා කියන්නේ අර්බුදයක් නැහැ කියලා. ඒක නැතුව පුළුවන් කියන එක. නැතුව පුළුවන්. හැබැයි ඉන්නේ අපි මෙතන. දැන් අපි ඉන්නේ මෙච්චර ප්‍රමාණයක් ආනයනය කරේ නැත්තම් ඩොලර් මිලියන 300ක් 400ක් දැන් ඩොලර් එක මේ වැඩි වුණාම රුපියල් වලින් ගෙවන මුදල ඒ වගේ දෙගුණයක් වෙලා තියෙනවා. එතකොට කණ්ඩ දෙන්න විදියක් නැහැ. අන්න අර්බුදේ. ඒකයි මේ කියන්නේ. ඊළඟට ලෝක තත්ත්වෙන් ගත්තම ලෝකයේ තිරිඟු වලින් ගත්තොත් එහෙම 40ක් විතර රුසියාව සහ යුක්‍රේනයෙන් තමයි ලෝක වෙළඳ පොළට නිකුත් කරන්නේ. ඒතර යුද්ධය නිසා එතන මිල ඉහළ යෑමක් තියෙනවා. සැපයීමේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා වික්‍රමසිංහ මහත්තයාට බය හිතෙනවා තව ටිකක් ඩොලර් ඕන වෙනවා. ඩොලර් ඇත්තෙත් නැහැ, බඩුත් ගණන් යනවා, බඩු ඇත්තෙත් නැහැ. එහෙනම් කණ්ඩ දෙන්නේ කොහොමද කියලා. හරි. ඒතර ඒක තමයි හැබැයි මේක මේ දීර්ඝ කාලීනව විශේෂයෙන්ම 77 ඉඳලා අපි මේ නිෂ්පාදන පද්ධතිය වට්ටමින් ආපු ගමන. ඒකේ එකක් තමයි මේ ආනයන වලට බදු සහන දෙමින් වෙළඳ පොලේ මිල විකෘතියක් ඇති කරලා ආනයනික ආහාර ප්‍රචලිත කරනවා. ඒකෙන් ආහාර සංස්කෘතිය ඉල්ලුම වෙනස් වෙනවා. ආහාර සංස්කෘතියත් වෙනස් වෙනවා. ණය ගන්නවා ඒ ගන්නවට ගේන. ණය ගන්නෙම ගෙවුම් ශේෂය වෙළඳ හිගේ පියවන්න. වෙන සංවර්ධන වැඩවලට අරන් තියෙන බොහොම පොඩි ප්‍රමාණයක්. එතකොට අපේ වාණිජ ණය වලින් 47ක් විතර අරන් තියෙන්නේ වාණිජ ණය. ඒකෙන් 70ක් විතර අරන් තියෙන්නේ එදිනෙදා වියදම් පියව ගන්න. මොකුත් සංවර්ධන වැඩවලට නෙමෙයි. පරිභෝජනයට ගත්ත ඔය ආනයන දැනට ඩොලර් මිලියන 2000ක් විතර අවුරුද්දකට ආහාර ආනයනය කරනවා. එන අර්බුදයක් නැහැ කියන්න බෑ. ආනයනය කරන්න විදියක් නැහැ. එහෙම වෙන්න ඕනේ නැහැ කියලා තමයි කන්දගම මහත්තයා කියන්නේ. හැබැයි එහෙම වෙනවා. ඩොලර් මිලියන 2000ක ආහාර ආනයනය කරනවා නම් මේ ඩොලර් අර්බුදය ඇතුලේ බය හිතෙන්නේ නැද්ද? දැන් කොහොමද කන්න දෙන්නේ කියලා දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ ඔක්කොම බේර ගන්නම් කියලා ආපු කෙනා කියනවා අවුරුද්දක් විතර දුක විඳින්න ලෑස්ති වෙන්න කියලා. එතුමාට වෙන එකක් පේන්නේ නැහැ. තිරිඟු පිටි ආනයනය කරන්න ඕනේ. මෙච්චර ආනයනය කර නැත්නම් මෙච්චර මාස ගානක ආහාර තොගේ අඩු වෙනවා. මෙච්චර ප්‍රතිශතයක නිලධාරීන් කැල්කියුලේටරෙන් ගහලා කියනවා මෙච්චර ප්‍රතිශතයකින් අඩු වෙනවා. දෙජනේ මොකද කරන්නේ? එහෙනම් අරුමුදයක් තියෙනවා කියලා කියන්නේ. දැන් සමාවෙන්න දැන් වසන්ත බණ්ඩාර මහත්තයා දැන් අපි දැන් සමහර තැන්වලදී තීන්දුව කරනවානේ මේ මෙහි අවශ්‍යතාවයේ පූර්ණ කිරීම සඳහා ආනයනය කරන්න. දැන් උදාහරණයකට ගත්තොත් එහෙම ලංකාවේ ප්‍රමාණවත් කිරි පිට නැහැ කියලා අපි කිරි නෙවෙයි හරක් පිටින් ගෙනවනේ මෙහෙට. ඒතර ප්‍රශ්න විසඳෙන්න බෑ මේ වෙනකොට. දැන් මං කියන්නේ මේ අර්බුදයක් එනවා කියලා ඒ අර්බුදයට පිළියම් වශයෙන් පිටරටින් මේ ආනයනය කිරීමේ ප්‍රතිපත්තිය ඓතිහාසිකව තිබ්බ එකක් නේ. දැන් අපි දන්නවා පැහැදිලිවම ඒකම තමයි වැරද්ද කියලා තේරුම් ගන්න ඕනේ. ඒක දැන් අපි හරක් පිටින් තවදුරටත් මේක විසඳන්න පුළුවන්ද මේ හිතන සැලැස්ම ඇතුලේ? එහෙම සැලැස්මක් නැහැනේ. අපි ඒකනේ මේ හැමදාම විවේචනය කරන්නේ. දැන් අර පස්සට අර හරක් ආනයනය කරන ඒ වගේ හරක් වැඩ වලින් තමයි උත්තර හෙව්වේ. ඒ කියන්නේ දේශීය නිෂ්පාදන පද්ධතිය ශක්තිමත් කරන්න අපේ මේ පසු සම්පත් මණ්ඩලයේ අක්කර 40000ක් විතර ප්‍රමාණයක් පොල් ඉඩම් දුන්නේ මොකටද? පැටව් හදලා ගව මේ අභිජනනය කිරිගව අභිජනන ව්‍යාපෘතියකින් ගොවියාට පැටව් දෙන්න. දැන් ඉන්දියාව වගේ රටක් ගත්තොත් එහෙම මෙතුමා නිතරම කියන මේ ස්වභාවික ගොවිතැන් ක්‍රම මේ කුෂ්කර්මාන්තයේ පරාධීනත්වයෙන් ගලව ගන්න තියෙන ප්‍රධානම යතුර තමයි භෝග වගාව සමග කිරි ගොවිතැන ඒකාබද්ධ කිරීම. ඒක ඉන්දියාවේ 70%කට ඉහළ මට්ටමක තියෙනවා. සෑම ගොවීන්ගෙන් 70%ක් කිරි ගොවිතැනේ යෙදෙනවා.
ඒතර අපිට ඒක කරන්න මොකක්ද තියෙන්නේ? පශු සම්පත් මණ්ඩලය තමයි ඒකේ මූලිකම දේ. ඒ අභිජනන දේශීය අභිජනන ව්‍යාපෘතියක් නැතුව පිටරටින් හරක් ගෙනල්ලා කිසි දවසක අර කියන ඉලක්කයට අපිට යන්න බෑ. හැබැයි ඒ ආයතන වල ඉන්න මිනිස්සු මොකද කරන්නේ? උන් පාර යන අයට කිරිතේ විකුණනවා මිසක් මේ උන්ගේ පනතෙන් දීලා තියෙන ඒ වැඩේ කරේ නැහැ. ඒ නිසා දීර්ඝ කාලයක් ඔබතුමා ඔය කියන තැනට දැන් අපි ඇවිල්ලා නැවතිලා ඉන්නවා. හරකුත් ගේනවා කිරිත් ගේනවා. ඔව් හරකුත් ගේනවා කිරිත් ගේනවා. එතකොට ඒ විදියට ප්‍රතිපත්තිමය වශයෙන් ඒ නිෂ්පාදන පද්ධතියේ වට්ටමින් ආපු ගමන ඇතුලේ ආනයන දිරිමත් කරනවා බදු සහන දෙනවා. එතකොට ඒක දිරිමත් වෙනවා. වෙළඳ පොලේ මිල විකෘතියක් හැදෙනවා. දැන් අපි සහල් වී වලට සාධාරණ මිලක් වී මෝල් අපි දැන් බණින මහා මෝල් කාර්යවම කිව්වා මේ මිලට වී ගමු මේ විලට හාල් දෙන්නම් කියලා. නෑ එහෙම බෑ 100ට අඩුවෙන් හාල් කන්න ඕන කිව්වා. දැන් කන්නේ කීයටද? ගොවියටත් නෑ පාරිභෝගිකයටත් නෑ. ඒතර ගොවියට සාධාරණ මිලක් වී වලට ගෙවන්න නැතුව ඒ පිළිබඳව සමාජයේ එකඟතාවයක් ඇති කරගන්න නැතුව කිසි දවසක වී වගාව දිරිමත් කරන්න බෑ. ගොවියාගේ හැසිරීම වෙනස් කරන්න බෑ. කිරි ගොවිතැන ඒකාබද්ධ කරන්න හුව දිරිමත් කරන්න බෑ. ස්වභාවික ගොවිතැන් ක්‍රම වලට. දැන් ඒකත් කරේ මේ දැන් කෘෂිකර්මාන්තය පරාධීනත්වයෙන් ගලවා ගැනීම කියන අරමුණට වෙන ලේබලයක් ඇලෙව්වා. කාබනික වගාව අනම්මන එක එක කුණුහරුප ලේබල් ඇලෙව්වා. අලවලා අරකේ අර මූලික හරය වෙනස් කරා. ගොවියා තමන්ගේ ගොවිතැන් ක්‍රම වෙනස් කරගන්න කළ යුතු පෙළඹවීම වෙනුවට ඒකට කාබනික රසායනික කෘෂිකර්මාන්තයේ කාබනික කෘෂිකර්ම. ආයෙනම් කාබනික ද්‍රව්‍ය ආනයනය කරලා අර චීනෙන් අසුචි නැවක් ගෙනාවා. ඒ ගෙනාපු මිනිහත් ඉන්නවා තාම ජනාධිපති කාර්යාලයේ වංචාව මිලියන 5,000ක් නාස්ති කරා. ඉතින් අය අර තත්ත්ව නිසා කාබනිකද රසායනිකද කියන බෙදීම ඇති කරා. එහෙනම් කාබනික නම් පිටින් ගෙනාවට කමක් නැහැ. හැබැයි මූලික උමනා වුණේ මේක පරාධීනත්වයෙන් ගලවා ගැනීම. අපේ කෘෂිකර්මාන්තයක් වෙන්න ඕන. පරාධීනත්වයෙන් ගලවා ගැනීම. ඒක ගලව ගන්න නැතුව මේ ආහාර නිෂ්පාදනය වැඩි කරන්නත් බෑ. මිල සාධකය සාධාරණව වෙනස් කරන්නත් බෑ. අර කියන විදිහට පරිභෝජන රටාව මිනිසුන්ගේ වෙනස් කරන්නත් බෑ. අඩු මිලට පාන් පිටි දෙනවනම් ඒක කන්න පුරුදු වෙනවා. ඒතර ආහාරයේ විවිධත්වය මෙතුමා කියන කොස් දෙල් හා සියල්ල එක්ක බත් කන සංස්කෘතිය වෙනුවට අර කියන වෙළඳ පොලෙන් ලාභයට ආනයනය කරන දෙයක් කන සංස්කෘතිය. ඒතර ඒක ඇතුලේ ගොවියා දිරිමත් වෙන්නේ නැහැ. ගොවියා දිරිමත් කරන ගොවියා ආසාවෙන් ගොවිතැන කරනවා නම් තමයි දරුවොත් එකට සම්බන්ධ වෙන්නේ. ගොවිතැන ජීවන වෘත්තියක් ලෙස තෝරා ගන්න පෙළඹෙන්නේ. අමතර කන්නයක් කරන්න උත්සාහ කරන්න. දැන් සමහර ප්‍රදේශවල අපි දැක්කා අන්තර් කන්නයක් කළා මුංගට මුං වගාව කරා සාර්ථක වුණා. එතකොට එතනත් නයිට්‍රජන් අවශ්‍යතාවය නිකම්ම සැපුරුණා. ඒ තැන් වල ඊළඟ කන්නේ පොහොර යූරියා නොගහ අස්වැනි සාර්ථක වුණා. හැබැයි මේ මොකකවත් ගොවිතැන් ක්‍රම පස සුරක්ෂිත කරමින් කළ යුතු ගොවිතැන් ක්‍රම ගැන අවධානයක් යොමු කළේම නැහැ. ඒක ප්‍රමෝට් කරන්න අවශ්‍ය දිරිගැන්වීම් දැනුම හරි මොනවත් කරේ නැහැ. කාබනිකද රසායනිකද කියලා කුණුහරුපයක් කතා කරමින් හිටියා. ඒකෙදි ගමගේ මැතිතුමා කරපු ගොම්ම තකතිරු වැඩි කෘෂි රසායන පාලනය සම්බන්ධයෙන් මේක ඇබ්බැහියක් නේ. මේක එකපාර හෙට ස්විච් එක දැම්මා වගේ නවත්තපන් කියලා අරක්කු බොන එකාට හෙට උදේට නවත්තපන්කෝ උඩ නවත්තන්න බෑනේ. ඒතර ඒ වගේ එකක් මේක. ඒක මානසිකව තියෙන එකක්. මෙතුමා නිතර කියනවා වගේ මේ උමනාවට වඩා එහෙම ගැහුවේ නැත්තම් මේක වගාව කරන්න බෑ. එහෙනම් නොකර ඉන්න ඕන. එතකොට මේකෙදි කරන්න තිබුණේ අවම පලිබෝධනාශක ලයිස්තුව හඳුන්වලා දෙන එක. අපි නිකන් හිතේ තිබ්බට අපේක්ෂා තිබුණට වෙන්නේ නෑනේ. වෙන්න උපාය මාර්ගයක් ඕන. ඒතර මේ ගොවියා මේ ඇබ්බැහියෙන් ගලව ගන්න තියෙන උපාය මාර්ගය මොකද්ද? අවම පලිබෝධනාශක ලයිස්තුව. දැන් තියෙනවා සක්‍රීය රසායනික 200ක් ලියාපදිංචි කළා. 200ට වැඩි. අවම 200ක් කියන්නේ. ඒතර අවම පලිබෝධනාශක ලයිස්තුවේ තියෙන්නේ 20යි. 220ට බැස්සුවම එතනම පාලනයක් වෙන්නේ නැද්ද? ඒතර ඒක නීතිගත කරන්න පොඩි දෙයයි පනතට පොඩි සංශෝධනයක් ගේන්න තියෙනවා. ඒක කරේ නැහැ. ඒක කරන්නේ නැතුව කාබනිකද රසායනිකද කියලා මේ කුණුහරුපයක් කතා කරමින් හිටියා අවුරුදු ගාණක්. කියලා දැන් අන්තිමට ගොවියත් අධෛර්යමත් කරලා ඒ සංකල්පෙත් වැට්ටුවා. සංකල්පෙත් කරන්න බෑ කියන තැනට මානසික බාධකයක් පැනෙවුවා. ඉතින් මේ ඔක්කොම මේ ගොන්තක තීරු වැඩ රාශියක් ඇතුලේ සහ අර ආනයන කරන්න ඩොලර් නැත්තම් කණ්ඩ නැති වෙනවා කියන මනෝභාවයත් එක්ක තමයි මේ කතන්දරය හැදෙන්නේ. මම හිතන්නේ අපිට මේ වෙලාවේ මේ ප්‍රශ්නේ තේරුම් ගන්න බැරි වෙන විදිහට පටලවලා තියෙනවා. සහ අපිට පාර හොයාගන්න බැරි විදිහට අපි වතරමං කරලා තියෙනවා වගේ කියලා එක තැනකදී බලනකොට තේරෙනවා. හැබැයි මේ යෙවන පිට පලිබෝධනාශක රෙජිස්ට්‍රාර් කාර්යාලය සහ ඒ අදාළ බලධාරීන් කියනවා දැන් ඔන්න ඕන තරම් අපිට ගේන්න ආනයනය කරන්න පලිබෝධනාශක කෘමිනාශක සියල්ල දෙනවා කියලා. ඒ කියන්නේ මේ
පෙර තිබුණු තත්ත්වයට වඩා බාධක ඉවත් වෙලා මේ රට වසවිස මේ අවධානම ඉස්සරහට වැඩි වෙන්න පුළුවන්. එතකොට රෝහල් පද්ධතියට සහ අනිකුත් සෞඛ්‍යයටත් යම් යම් තව බෙහෙත් නැව් ගෙන්නන්න වෙයි. ඒ නැව් පිටිපස්සෙම අපි මේවා ගැන කිසියම් සාකච්ඡාවක් අවශ්‍යයි. ඒක මේ අපි කතා කරන්න පටන් ගත්තේ මේ දේශපාලන තීන්දුවකින් මේ රසායනික ද්‍රව්‍ය තහනම් කරන්න තීන්දුව කරායින් පස්සේ ඊට කලින් වසර ගණනාවක් මම හිතන්නේ ඔබතු අවුරුදු දශක 3කට වඩා කාලයක් ඔබතුමාලා මේ කතා බහේ ඉන්නවා. මේ සම්බන්ධව විද්‍යාඥයෝ කතා බහ ඇත්ත විද්‍යාඥයෝ කතා බහේ ඉන්නවා. හැබැයි අපිට දැන් තර්කයක් තියෙනවා. මේ ආහාර අර්බුදයක් තිබ්බේ නැද්ද එහෙනම් දැන් මේ ආහාර අර්බුදය හටගත්තේ මේ රසායනික පොහොර නැති නිසා කියලා ඇතම් නිලධාරීන් කියන්න පටන් ගන්න තියෙනවා. මේ ඊයේ පෙරේදා අපි දැක්කා ඔවුන්ගේ කතා වලින් පේන්නේ මේ අපි හිතාමතා මේ කෘෂි රසායන වලට දොර වහලා ආහාර අර්බුදයක් ඇති කරගත්තා කියලා. එතකොට කෘෂි රසායන වලට දොර අරපු කාලේ ඇයි එහෙනම් අපි පිටි මෙට්‍රික් ටොන් ලක්ෂ ගණක් ලංකාවට ගෙනාවේ? ඇයි එහෙනම් බුරුමෙන් ඉන්දියාවෙන් හාල් ගෙන්නුවේ මෙහෙට? එතකොට ඒ කාලේ නම් තියෙන්න එපා හාල්. ඒ කාලේ අපි කාලා තියෙන්න බෑ. එහෙනම් මේ ඓතිහාසිකව ආහාර නැතිය හිගය කියමින් කරන්නේ ඊට අදාළ ජනතාව පෙළගස්වන එක දෙයනේ වහිනවා. මේ මොන තරම් කොස් දෙල් පීදෙනවා, ඕන තරම් මඤ්ඤොක් ඇරෙනවා. මාස 3කින් සාගින්න එනකම් බුලත් අතක් කරන් බලා ඉන්නවා අපි. ඒ නිසා වහාම මේ ප්‍රශ්නට තිරසර විසඳුමක් හොයන තුරු අපිට සිද්ධ වෙනවා ගොවීන්ට ඇත්ත අරගලයකට යන්න කියලා අපි විශ්වාස කරනවා. මේ මිත්‍යාවෙන් මේ බොරුවෙන් සමස්ත ජනතාව රට ගලව ගන්න ඕනේ. මොකද ඇතැම් අය දේශපාලනය කරන්නේ සමස්ත රටේ ජනතාවත් මරාගෙන ඔවුන්වත් අගතියට තල්ලු කරන තමයි ඔවුන් තමන්ගේ පුටුවට එන්න හදන්නේ. ඔවුන් තමන්ගේ ආසනය රැක් ගන්න හදන්නේ. නිසා කරුණා කරලා මේ අර්බුදයේ වෙලාවේ මේ පොළව තේරුම් ගන්න ඕනේ, ගහකොළ තේරුම් ගනිමින් මිනිසුන්ගේ ප්‍රශ්නය තේරුම් ගන්න මිනිසුන්ට සිතක් සහනයක් වෙන්න ඕනේ කියන කාරණේ මතු කරමින් අපි යනවා විරාමයකට. අපි කතා කරමින් ඉන්නේ ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව. මේක නියත වශයෙන්ම මොකක්ද ඉස්සරහට තියෙන්නේ, අපිට තියෙන අනුතුරුදායක තැන් මොනවද, ඉතින් ගැලවෙන්නේ කොහොමද, අපි මේ අර්බුදය පියමන් කරන්නේ කොහොමද කියලා නිශ්චිතව කතා කරමු. රැඳෙන්න අප සමග. අපි යනවා විරාමයට. ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව. දැන් අපි හැමෝම දන්නවා පොඩි බයක් ඇති වෙලා තියෙන උන් අය ආපහු බඩගින්නේ මැරෙන්න වෙයි. ඔන්න සාගින්න අපිට දැනෙන්න පටන් ගන්නවා. ඇත්ත ලෝකයේ මේ මිහිතලේ එක පැත්තක ඕන තරම් ආහාර පරිභෝජනය කරද්දී අධි පරිභෝජනයක් තියෙද්දී තවත් පැත්තක මිනිස්සු සාගින්නේ මේ යනවා කියන කතාව අපි දන්නවා. 1994 වෙනකොට ලෝක ආහාර කෘෂිකර්ම සංවිධානය තමන්ගේ ආහාර සමුළුවකදී පිළිගන්නවා ලෝකෙ මිලියන 800ක් රැට නින්දට යන්නේ ආහාර නැතුව කියලා. ඒකෙන් මිලියන 200කට වඩා ළමයි වීම කනගාටුවට කරුණක් කියලා. අපිට මතක් වෙනවා ඒ කමිටුවේ හිටපු ඒ සමුළුවේ හිටපු ලෝකයේ විශිෂ්ට නායකයෙක් හිටියා පිදෙල් කැස්ට්‍රෝ කියලා කියුබාවේ. එතුමන් කියනවා හොඳින් හිරුවෙලිය ලැබෙන රටවල බඩගින්න ලැජ්ජාවක් කියලා. ඉතින් අපි හිතනවා ලංකාවට කන්දේගම මහත්මයා අපිට ඉර උඩින් ඉන්නේ. මේ පොළොව තෙමෙනවා ලෝකේ කොහේවත් නැති විදිහට මේ දූපත තෙමෙනවා ප්‍රධාන මෝසම් දෙකකින් සහ තවත් සංවහන වාසුලි වලින්. හිතාගන්න බැරි විදිහට මේ පොළොවේ බොහෝ දේවල් පැලවෙලා තියෙනවා. දැන් මේ වගේ අති බහුතරයක් ආහාර ඒවා දන්නේ නැහැ කට්ටිය. ඒතකොට දැන් මේ ඇත්තටම ආහාර අර්බුදයක් වෙනවා නම් අපි කරන්න ඕනේ අර කලින් කරපු දේවල් නෙවෙයිනේ. දැන් ඒ කාලේ දැන් අපිට ලෝක ජනගහනයට වැඩි වෙන ලෝක ජනගහනයට ආහාර අවශ්‍යයි කියලා තමයි මේ වසවිස කෘෂිකර්මය අපිට උගන්වන්නේ. අපි බයක් ඇති කර එක තමයි පළවෙනි බය. අපිට කිව්වා මේ උඹලා ඔය කරන ගෝචන කරන්න එපා, ලෝකේ ලොකු බඩගින්නක් එනවා. ඒ නිසා මෙන්න මේ අලුත් ඇට, අලුත් පෝර, අලුත් මේවරම් වගා කරපල්ලා කියලා. දැන් එහෙම හැරවුමකට දාලා දැන් ඒ හැරවුමේනේ තවත් තියෙන්නේ කොහෙනම් ප්‍රශ්න විසඳුනේ නැත්තේ ඇයි? ඉතින් බඩගින්න විසඳලා තියෙන්නත් එපායි. දැන් අවුරුදු කීයක්ද අපි තෙල් පොර ගහලා වවන්න අර. ආහාර ප්‍රශ්න විසඳලත් නැහැ. දැන් ඇත්තටම මේ අපි ආපු ගමන ඇත්තද බොරුවක්ද? අපි ආපු ගමනේ බොරුව නැද්ද? මොකක්ද ඒකේ තියෙන ඇත්ත නැත්ත? මට සමා වෙන්න මේ මෙතන සිර අපි ඔබට අවස්ථාව ලබා දෙන්න කැමතියි 066 22 83 69 තෙරේදේශුන් අංක ඔස්සේ එන්නේ මැදිරියට. මේක ඔබේ පත පිළිබඳ ප්‍රශ්නයක්, ඔබේ අනාගත ආහාර ප්‍රශ්න පිළිබඳ ප්‍රශ්නයක්. ඉතින් අපි සම්බන්ධ වෙන්න අවස්ථාව දෙනවා. කන්දේක මහත්තයා. දේශපාලඥයෝ ඉන්නවා මේ වෙනකොට ලංකාවේ එතනින් මං එන්නම්. ඔවුන්ගේ පරණ දේශපාලනය අතර නැත්නම් ඒ දේශපාලනය අමතක වෙලා ගෝත්‍රයක් හදාගෙන ඒ ගෝත්‍රය තුල තමන්ගේ කටයුතු කරමින් ගෝත්‍රික ලක්ෂණ පෙන්වන දේශපාලඥයෝ. ලංකාවේ තියෙන
දේශපාලන පක්ෂ වලින් 99.9%ම ගෝත්‍රිකයි. ඒ ගෝත්‍රික දේශපාලන පක්ෂවල නායකයන් හැමතිස්සෙම ආහාර අර්බුදය විසඳගත්තේ පිට රටින් ආහාර ආනයනය කරලා. මම පුංචි දවස්වල ඉඳලම වටහාගත්ත වෙච්ච දෙයක්. ඉල්ලම් කාලා. එතකොට ඒකත් එක්කලා හැඩ ගැහුණ ඒගොල්ලෝ ඒකත් එක්ක එන කොමිස් ප්‍රමාණය ඒක හම්බෙන කොමිස් ප්‍රමාණය තමන්ගේ ගිණුම් වලට වැටෙන්න. මේක බොරු නෙමෙයි මේ රටේ ජනතාව මේ වෙනකොට මේක හොඳින්ම දන්නවා. දන්න හින්දා තමයි හුඟක් ඔය අරගල වලට සම්බන්ධ වුනේ. මිනිස්සු නැත්නම් අරගලයක් එන්න අවශ්‍ය නැහැ රටේ. ඒතකොට ආපු වෙලාවේ ඒකට බහැලා කෑ ගහලා ආපහු ගෙවල් වලට ගියා ඔන්නෝක දැනගෙන හිටපු හින්දා. එතකොට ඔවුන් දන්නේ නැහැ මේ රටේ මිනිස්සු ඔක්කොම මේ පාම්ම කනාය කියලා හිතාගෙන ඉන්නේ. ඉතින් පාන් පිටි අර අපේ වසන්ත බණ්ඩාර මහත්තයා කිව්වා වාගේම පාන් පිටි ගේන්න ඩොලර් ඕනේ. දැන් ඩොලර් අපි ගාව නැහැ. එතුමා කියන විදිහම ඩොලර් අපි ගාව නැහැ. එතුමත් දන්නවා රටක් දන්න එකක්. ඇයි ඒ ලෝක බැංකුවෙන් හරි කොහෙන් හරි ණය සල්ලි ගත්තේ මේ රටේ මේ ආර්ථික සංවර්ධනයක් ඇති කරන්න නෙමෙයි ගත්ත ණය ගෙවන්න කියන එක දැන් පුංචි ළමයි නම් දන්නවා. ගත්තා ගෙව්වා ආයේ මොකක් කරන්න දෙයක් නැහැ. දැන් ණය දෙන්නේ නැහැ. ඒ හින්දායි ඩොලර් නැතේ. නැත්නම් ඩොලර් එනවා. හෙට මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් දුන්නු සල්ලි ටික උන ඩොලර් ලංකාවේ තියෙනවා. එහෙම වුණොත් ආර්ථික අර්බුදයක් නැහැ. පාන් පිටි ඇති තරම් ගෙන්නන්න පුළුවන්. පාන් පිටි ගෙන්න ගන්න බැරි හින්දා අර මේ අර්බුදය ගැන උන්ට බයක් තියෙනවා කියන කතන්දරේ එක පැත්තකින් ඇත්තයි. මේ රාජ්‍යපාලකයෝ කර කොහෙදෝ රාජ්‍යපාලකයෝ හිටියා ඒ රටේ පාන් නැති වෙනකොට පාන් කන්න නැහැ කියලා කෑ ගන්නකොට පාන් නැත්තම් කේක් කාපල්ලා කිව්වා කියලා කියනෝනේ. එහෙම පාලකයෝ නෙමෙයි ඉන්නේ. මහ පොළොවේ අඩිය ගහපු අය නෙමෙයිනේ. ගොවි ජනතාව වාසය හිටපු අය නෙමෙයිනේ. ඔවුන් බය වෙලා. හැබැයි ගමේ මිනිස්සු බය නැහැ. ගමේ මිනිස්සුන්ගේ ගෙවල් වල වී තියෙනවා. එඳ උන්ගේ හාල් කිලෝයක රුපියල් 200ට යන්නේ නැහැ. වංගෙඩියයි මෝල් ගහයි නැත්නම් ගමේ තියෙන පුංචි මෝලෙන් කොටාගෙන තමන්ගේ හාල් ටික ගන්න උන්ට පුළුවන්. මොකද ඔක සල්ලි වලට ගත්ත වී නෙවෙයි. ඒ හින්දා උන්ට රුපියල් 60ක් 70ක් විතර වෙන වී කිලෝයක් ගත්තම 100ටත් අඩුවෙන් වාගේ උනත් ඒගොල්ලන් හාල් කිලෝයක හදා ගන්න පුළුවන්. එඳ අර්බුදයක් නැහැ. එතකොට එන්නේ හින්දා ගමේ මිනිස්සු කලබල කරන්න පුළුවන් කමක් නැහැ. දැන් කලබල කරන්නේ සාමාන්‍ය ඔය ඉන පන්තියක් ඉන්නවනේ ගොවිතැනක් කරන්නේ ගොවිතැනට සම්බන්ධ වෙන්නේ ගොවිතැන් කරන්නේ කවුද කියලා දන්නේ පොළට එළවලු වෙන්නේ කොහෙන්ද කියලා දන්නේ නේ එන්නේ එහෙම කට්ටිය තමයි තීරණාත්මක කණ්ඩායමක් බවට පත් වෙන්නේ රජයපත් කිරීම නුගක් වෙලාවට. ඔවුන්ගේ බලපෑම ගමට බලපානවා නගරයයි කෑ ගහනකොට. එන්නේ හින්දා මේ අර්බුදය ඇත්තටම මවුන් මතු කරලා තියෙනවා. 970 සිරිමාව ඩෑස් බණ්ඩාරනායක අගමැතිනිය ප්‍රගතිශීලී ආණ්ඩුවක් මේ රටේ. මම ප්‍රගතිශීලී ආණ්ඩුවක් කියන්නේ මේ රටේ වාමාංශික කඳවුරක් හිටියේ ආණ්ඩුව ASCII. ඒ වෙලාවේ අරගලයක් ගියා. මේ අද ගිය අරගලේ වගේ නෙමෙයි. මේ අරගලය මේ අමුතුම අරගලයක්. ඕට වැඩි හාත්පසින් වෙනස් අරගලයක් තමයි ඒ 71 ගියේ. ඒ අරගලේ යන්නේ ජනතාව විසින් 3/2ක බලයක් දුන්න ආණ්ඩුවකට විරුද්ධව. මේ අද වාගේම තමයි. අදත් 3/2 බලයක් දුන්න ආණ්ඩුවකට විරුද්ධව අරගලය ආවේ. එදත් 3/2 බලයක් තිබුණු සියලුම ප්‍රගතිශීලී නායකයෝ ඉන්න රජයකට විරුද්ධව තමයි ඒ අරගලය ආවේ. ඒ අරගලය මතුනේ වෙන කාරණා උඩ. මේ අද මතුවෙන කාරණා එතන හිටපු තරුණ නායකයින්ට තේරුණා. ඔවුන් ඒ අර්බුදයේ පන්ති 5කට කැටි කරලා අදත් ඒක ක්‍රියාත්මකයි. මං ඉන්දියන් ව්‍යාප්තවාදය, ආර්ථික අර්බුදය, සෝදාපාලුව මේ ඒ තමයි පන්ති 5 මම අධ්‍යයනය කරපු පන්ති 5. ඒ අදත් ක්‍රියාත්මකයි. අන්න ඒක අනාගතයේ යම් කිසි දවසක ක්‍රියාත්මක වෙයි කියලා දැනගෙන තමයි ඔවුන් එදා කැරලට සම්බන්ධ වුණේ. මොකද මේ පාලකින්න මේක තේරෙන්නේ නැහැ. එන්න මේ පාලකයෝ ග්‍රහණය කරයි. ඒ හින්දා අපි එතෙන්ට ආ යුතුයි කියන අදහසෙන් තමයි ඔවුන් එදා ඒ අරගලේ කළේ. හැබැයි සිරිමාව බණ්ඩාරනායක මැතිණිය හරි දක්ෂයි. ඒ වෙලාවේ එයා එකතු වෙලා කට්ටියත් එක්කලා සාකච්ඡා කරන මේ අර්බුදයේ හේතුව මොකක්ද හොයන්නේ කියලා. හේතුව එකතු වීම නම් කඳුළු ගෑස් ගන්න කාටි මොනවද කරලා ඉවර කෙරිය හැකියි. ඒ වෙනතු වෙන හේතුවක් තියෙනවා නම් ඒ හේතුව හොයාගත්තා නම් මේකට උත්තරයක් හොයන්න පුළුවන්. එයා දැක්කා තරුණයන්ට අසාධාරණයක් වෙනවා. අසාධාරණයක් වෙන්නේ එයා දැකපු පැත්ත තමයි එයාට පෙන්නපු පැත්ත හරි වෙන්න පුළුවන්. ඉඩම් අයිතිය ධනේශ්වර පන්ති අතට ගොනු වෙලා තියෙන එක. එහෙනම් මේ රටේ ජනතාවට අයිති ඉඩම්. තරුණයන්ටත් අයිති ඉඩම්.
මේ ලොකු පන්තිවල මිනිස්සු ටික ගොනු කරගෙන තියෙනවා එකතු කරගෙන. ඒ වෙලාවේ තමයි තීන්දුව කරන්නේ ඒ සියල්ල පවර ගන්න ඕනේ. ජනතාවට බෙදන්න ඕනේ කියන තීන්දුවට එනවා. ඉඩම් ප්‍රතිසංස්කරණ කරන කොමිෂන් සභාව බිහි වෙන්නේ ඒ වෙලාවේ. මේකට උත්තර හොයන්න. ඊට එහෙම ඉඩම් අරගත්ත අක්කර 50ට එනකම් වවුන් සීමා කළා. හැබැයි එයින් පස්සේ මේ තරුණයන්ගෙන් ප්‍රයෝජන ගන්න මේ ඉඩම් තරුණයන් අතරට ගියේ නැහැ. එදා ඒක තරුණයන් අතරට මේ ඉඩම් ටික ගියා නම් මේ අරුබුද ගැන කතා කරන්න කවුරුවක්වත් නැහැ. ඔය කැරලි එන්නෙත් නැහැ. තරුණයන් අතරට ගියේ නැහැ. ඒවා ගියේ මධ්‍යම පන්තියේ විවසායකයෝ කියලා කට්ටියකට. මොහොතකට අවසර දෙන්න මේ දුරකථන ඇමතුමක් තියෙනවා මේ ජයරත්න මහත්මයා දෙදිගමෙන් ඔබ අපිත් එක්ක සම්බන්ධ වෙනවා අයිබෝන්. අයිබෝන්. ආයිබෝන්ද මේ දෙදිගමෙන් කතා කරන්නේ. ඔව්. ඔව් කියන්න. ඔව් ඇත්තම කන්දේගම මාත්‍යා කීපයක වගේ කියන්නේ මේ කොහොමදත් ආහාර ඉර්ගයක් ඉදිරියේදී ඇති වෙනවමයි ලංකාවේ ගම්බද ජනතාව ඇටියට බඩගින්න මැරිලා ඉන්න කට්ටිය උලන්ද උදේ දාන්න ඕන වාහන ඒ තත්ත්වයක් එනවා. දැන්ට ඉන්න රටේ නායකයෝ ටිකලා ඇත්තිය මේ වගා කිරීමක් ගොවිතැන් කිරීමක් ආහාර සුරක්ෂිතතාව වෙන්නේ නෙවෙයි. මේ මිනිස්සු හදන්නේ ලොකු දේශපාලන පුටු අරගෙන ඒ ටික කරගෙන මාත්‍යාංශ මාරු කරනවා ඇමතිවරු දෙවිවරුන් දෙනවා ඒවා මේවා කරනවා මිසක් රටේ කිසිම දෙයක් මේ සංවර්ධනයේ පිළිබඳව රටින් ණය අරගෙන මොකද කෙරුවේ රට කොන්ක්‍රීට් කෙරුවා ඔක්කොම මුළු රටම කිසිම වගා ව්‍යාපාරයක් කෙරුවේ නැහැ. මං එදා එක දවසක් කිව්වනේ ලංකාවේ යුදේ නවත් කරපු එකම ශ්‍රේෂ්ඨ පුජ්‍යලයක් ලංකාවේ ඉන්න අපකීර්තිමත් ජනාධිපතිත්ව නැහැටි මං එදා තමුන්නාන්සේලාට මං පහදලා දුන්නා. ඔව්. මේකමනත් ඒක සිද්ධිය වුණා. ආහාරයකතාවයක් මේවා වෙන්නේ අපේ පැත්තේ තියෙන්නේ ගම්බද තියෙන්නේ රිලා මස් දඬුලේ මස් වඳුරු මස් වගේ දේවල් ගන්න තමයි මඤ්ඤොක් කාලයක් හිටව ගන්න නෑ කහපැලේ පටන් කණේක මේ තරම් වදුරක් අපි දුක් විඳින්නේ. දැන් ළමයින්ට කන්න තියෙන්නේ එක වේලයි රැටත් නෑ. මං ගම්බද පළාත්වල යනවා මේ ගමන කුඹුරු වැඩ කරන්නේත් බොහොම සුළුයි. අයිතිකාරයෝ දෙන්නේ 4න් එකට මගේ මොකවත් නෑ. කියලා තියෙන්නේ. හාන්ට කණ්ඩ ගන්නවා සමාල්ලාවට ලාස් කරන් වල මේ ගන්නේ. රුපියල් 900යි 1000යි 2000 මේ 1000කට. මතනේ පොර කිලෝ එකක් රුපියල් 300යි 400යි 600යි 800යි. පැහැදිලි. මේ කුටීම අපිට මේ හොයන්න බෑ මාර කට්ටිය කපලා ඔක්කොම ගෙනියනවා මේ කර්මාන් ශාලා වලට පුච්චන්න. වෙල් කොස් ටික වශයෙන් තියනවා නම් කොළ ටිකක් කීරන එකක් පීදෙන එකක් නෑ. ඒව ඔක්කොම කපලා වෙලෙන්දෝ ගෙනියනවා. ඔව්. ආන්ගේ වාගේ ආද මේක ඔබතුමාලා එකතු වෙලා අද හෙට ඉඳලාවක් කමන්නේ මේ රටේ දේශපාලනඥයෝට කියන්නේ ඕව කරන්න නෙවෙයි මෙව කරපල්ලා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. අනිවාර්යයෙන්ම තවත් කියනවා ජනතාව මෙරි වැටෙනවා පාරේ තව අවුරුදු මාස දෙකකින්. බොහොම ස්තුතියි. තවත් ඇමතුමක් තියෙනවා. අයිබෝන්. අයිබෝන් මේ ලින්නාද වැඩකට ඉතිරිවත් වෙනවා. ඔව් සරත් මහත්මයා කොලේ ඔව් අනිත් එක මේ ඉතා කාලෝචිත විදියට දැන් අපේ නියදක මහත්මයාට අනිත් මහත්මයා මේක මෙහෙවගෙන යනවා. ඉතින් අපි බොහොම මේ අතුලින් මේ ගැන අසාගෙන ඉන්නේ. ඉතින් අපි අපිට දෙයක් ඉදිරිපත් කරනවා එකක් වර්ණබන්දර මහත්මයාගෙන් අහන්නේ මේ මහත්මයා අපි පොඩ්ඩක් මේක අපි කුළුළු වශයෙන් සාකච්ඡා කිරීම වැදගත් ඉන්නේ මම මේක අහන්නේ. අපේ දැන් උගත් මේ දැන් අවුරුදු මම වෙනදාට කරලා දැක්ක අවුරුදු 30 40 කින් අපේ මේ රාජ්‍ය අංශය සහ පෞද්ගලික අංශය රැකියාව වලට යන කට්ටිය වැඩි මහත්මයා. එතකොට ඔබතුමා අර පොස්ටල් ගැන කතා කරද්දී මොකද අද උදේට නැගිටලා ඒ ජීවධාරියෙක් කිරි එකක් දීලා ඊට පස්සේ මේ දවල් මේ උදේ ආහාරයේ වශයෙන් මේ කැන්ටින්වලට ගිහිල්ලා පොඩිසයක් කරගෙන ඊට පස්සේ දිවාරක එනකොට පාරාත්ලක තරම් තව මත එන්න අපි හම්බුනත් අපි දකින්නේ එහෙමයි. ඒකට මේක දැන් අර අපේ මේ අනිත් මහත්තයා කිව්වා වගේ අර පරිතරම් වල දැකලා තියෙන පුරුදු ගුලියක් කියන මිනිසා මේ පුරුදු ගුලිය හදලා තියෙන්නේ. බුදුමාලාට තියෙන මේ පුරුදු ගුලිය වෙනස් කරලා වෙනස් විදියකට මනසක් ඇති කරන්න අපි එකපාරටම මේක වෙනස් කරන්න ගියොත් මොකද වෙන්නේ අර ඕර ප්‍රශ්නේ වගේ මහා ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියන එකයි මගේ අදහස. ඉතින් අනිත් මාත්‍යේ මේ මම අහන්නේ මාත්‍යා දැන් අපි දැන් ඔබතුමා ඉන්නේ නවලි විසු පැත්තේ ප්‍රදේශයේ එක ප්‍රදේශයක්. අපි ඉන්නේ කුලිය පිටියේ. දැන් අපි හිතනවා අපේ ප්‍රදේශයේ පොල් වගාව දැන් වශයෙන් දිසයින්ද වෙන ප්‍රදේශවල කිසි කරදරයක් නැහැ. ඒක රුපියල් 100 පොල් ගිනිය ගන්න අපිට පන්නේ නැහැ. නමුත් ඔබතුමාලා ප්‍රදේශයේ පොල්සේ අපුලියන්ති ප්‍රදේශයේ පස්සේ නේද ගොයියෝ ඒ උරුවරා වලට වැඩි කැමැත්තක් නැහැ. ඒගොල්ලෝ එදිනදා වෙන වැඩවලට ගියත් අරවා අතපත් වෙලා. ඉතින් ඒකත් අපි කුරුල්ල වශයෙන් හිතන්න පුළුවන් නම් අපි අර පුද්ගලික වශයෙන් ඉදිරියට වෙන අදහසක් ගන්න පුළුවන් නේද කියන එකයි මගේ අදහස. බොහොම ස්තුතියි. තවත් ඇමතුමක් තියෙනවා සුරේෂ් මහත්මයා. අයිබෝන්. අයිබෝන් සර්.
අඟුරාතොටින් අඟුරාතොටින් ඔව් අතවසම මාත්‍යෝ දැන් අතවසම කියනවා නම් දැන් මේ දේශපාලන යනවා මේ මම කතා කරන්නේ අපේ ජනතාව වෙනුවෙන් කියන්නේ සාමාන්‍ය අපේ ජීවන විදිහ ඇටියට නම් බලන්න දැන් ආර්ථික විකාශය 250 විතර වෙනවා දැන් නාඩුවා කියලා 225. ඔව් අතවසම කියන දැන් කුඹුරු වල දැන් කුඹුරු කාබනික පොර ඒ වගේම රසායනික පොරක් නැහැ. ඒ වීකිල එකක් දැන් අතවසම කියනවා නම් ඉස්සරහට වෙන්නේ වීකිල එකක් දැන් රුපියල් 250 විතර වෙයි. එතකොට ආර්ථික රුපියල් 680කට වෙන්න පුළුවන්. මේ ජනතාවට සාමාන්‍යයෙන් බලන්න ගියාම ජීවත් වෙන්නත් අමාරුයි. මම හිතන්නේ මේ රාජ්‍ය සේවකයන්ට පෞද්ගලික ආයතන වලට සාමාන්‍යයෙන් රුපියල් 3000වත් පරියක් හරි වැඩි කරලා දෙන්න කියලා තමයි මගේ අදහස. මොකද දැන් මඤ්ඤපායි වවල කන්දෝන බතලාරික වවල කන්දෝන ඒ කාලේ සිනමා බණ්ඩාරන ඒ කාලේ මඤ්ඤප බතල තමයි කෑවේ. ඒ වගේ තත්ත්වයක් ගොඩාක් වෙලා තියෙන්නේ දැන්. ඔව්. අතවසම දැන් ජීවන විදිහම උගා බරපතලයි. එන්න තව මාස දෙක තුනක් යනකොට සාමාන්‍ය ජීවන විදිහ අඬන්න නැති වෙන්න පුළුවන්. ඒකයි මගේ අදහස මාත්‍යෝ. බොහොම ස්තුතියි සුළුදනටම බොහොම අමුතුම් තියෙනවා අපිට සාකච්ඡාවට යන්න ඉඩ දෙන්න. පන්තික මත ඔයගොල්ලන්ගේ හිතේ මේ ඔව් ඔය ප්‍රශ්න ටිකට උත්තරත් එක්කලා මම කියාගෙන ආපු තැනින් මෙන්න ඔය උත්තර ටික ඕකේ තියෙනවා. ඒකට ජනතාව අතරට ඉඩම් බෙදලා ගියේ නැති හින්දා ඒවා නැවතත් මධ්‍යම පන්තියේ මිනිසුන් අතර බෙදලා ගියාට පස්සේ ඒ ව්‍යාපාරය ඇදගෙන වැටුණා. හැබැයි ඒ වෙලාවේ අනිත් ඇමතිවරු තම තමන්ගේ හැටියට පුළුවන් හැටියට ඒ මතය ඉස්සරහට ගෙනියන්න උත්සාහ ගත්තා. ගෙනිච්චා අරන් ගියා. 74 අයවැය ආචාර්ය එන්.එම්. පෙරේරාගේ අන්තිම අයවැය. සතයක් ණය නැහැ. ලෝකෙට ණයක් නැහැ. අයවැය පරතරෙත් බිඳුවේ තිබ්බා. එතන ඉඳලා තමයි යහපව් පීඩිස් දාස් බණ්ඩාරනායක අනුර බණ්ඩාරනායක වගේ මම නම් වශයෙන් කියන්න මම දුක නැහැ ඒගොල්ලන්ට. මේක අනිත් පැත්ත හරවගෙන ගිහිල්ලා 1977 ආණ්ඩුව බලයට එන්න අවශ්‍ය පසුබිම හැදුවේ. එදා ඉඳලා විවෘත කරපු ආර්ථිකයේ පිටරටින් ගේන එක තමයි ඩොලර් වියදම් කරලා වගා කිරීම වගා සංග්‍රාමයේ තුනේ එහෙමයි. නමුත් 70 ආණ්ඩුවේ පුළුවන් තරම් වගා කිරීම කළා. පුරන් වෙච්ච කුඹුරේ නම් අසද්දුවා ඒ වෙලාවේ. මම හොඳට මතක සතියෙන් බත් කන්න බෑ. ඔව්. දවස් දෙකක් ඔව් එහෙම කරලා කැපිකිරීම කරලා කතනට ගෙනාවා. ඒක. හැබැයි අල්ලගෙන හිටියනම් හරියන්න ඉඩ තිබ්බා. ඔව් අල්ලගෙන හිටියනම්. ඔතෙන්දි මේ එක මහත්තයෙක් කියපු කතන්දරට මම එකඟයි. හදන්න තියෙන මිනිස්සුගේ මනසයි විකෘති වෙලා තියෙනවා. කාගේට හිතට එකපාරටම ආවොත් එහෙම මේක ඇත්ත ආර්ථික අර්බුදයක් ආහාර අර්බුදයක් තියෙනවා පිටරටින් කණ්ඩ ಜಾති ගේන්න බැරි වෙයි මෙහෙ කුමුළු වැඩ කරලා නැහැ අපි මැරි වැටේ කියලා ඒක වැටද්දි නැහැ. මොකද එතුමට හිතෙන ආකාරය. නමුත් ඔහොම එකක් මීට ඉස්සර වෙලා තියෙනවා. මගේ අම්මා මම පුංචි කාලේ මට කතන්දර කියනවා. මම නාන්න යනකොට නාන්න අකමැති පොඩි කාලේ ඉඳලා ඒක නවත්තන්න එක්කෝ මට කතන්දරයක් කියනවා. එහෙම නැත්නම් මොකක් හරි රැවටීමක් කරලා නාවනවා නැත්නම් ටොක්කක් කරලා පන්නනවා. ඒ කතන්දර අහන්න මම කැමතියි. ඒ වෙලාවේ අම්මා කියනවා එක කාලයක මේ වගේ අර්බුදයක් ඇවිල්ලා. ආහාර අර්බුදයක්. මිනිස්සු මැරෙනවා මැරි වැටෙනවා. දැන් මේ සක්‍ර දෙයියගේ පාණ්ඩු කම්බල සෛලාසනේ උණු වෙනවා. එහෙම දෙයක් වෙන්නේ පෘථිවියේ කාගේ හරි පෘථිවියේ මොකක් හරි ප්‍රශ්නයක් නෑ. සක්‍ර දෙයිය තමයි පෘථිවිය පාලනය කරන්නේ. සක්‍ර දෙයිය බලනවා ඇයි මේ කන්න නැතුව මැරෙනවා මිනිස්සු. බලනවා කන්න නැද්ද? Tamanට වැරදිලාද? නෑ. Tamanගේ නිර්මාණය හරි. කන්න තියෙනවා මිනිස්සු කන්න දන්නේ නෑ. කන්න දේවල් තියෙනවා කියලා දන්නේ නෑ. මිනිහා නාකි වේශයක් මවාගෙන ඇවිල්ලා කාන්තාවකට කියනවා මට කන්න ටිකක් දෙන්න කියලා. කාන්තාව කියන මොනව කන්නද? අපිත් නැතුව මේ ඉන්නේ කියලා. නෑ මේ ගහේ අර තියෙන ගහේ ගෙඩියක් කඩලා තම්බලා තියන්නකෝ. මම නාගෙන එන්න කියලා දෙයියා නානවද දෙක දන්නේ නැහැ. දෙයියා කොහොමද නාන්න ගියා. නාන්නලා ගිහලා එනාසේ කාන්තාව කොස් ගෙඩිය කපලා උයනවා සුවඳයි. සුවඳින්ද හොරෙන් කෑවා. අන්න මේ අවස්ථාව බලාගෙන දෙවියන් නැවතත් මතු වුණා. කවුද? සක්‍ර දෙයියා. ගෑනු කෙනාට කිව්වා දැන් මැරෙන්නේ නැහනේ. කන දෙයක් බව දැනගත්ත ගෑනු කෙනා. දැන් බය නැහැ. කොස් ගහේ ගෙඩි ගොඩක් තියෙනවා. හැබැයි එතනදලා යා හෙරලිය. ඒ කියන්නේ හොර ගෑණි කිය දිවලෝකෙට ගියා. එදා ඉඳලා තමයි මේ හෙරලිය කොස් කනවා කියලා දන්නේ. දැන් අදත් මේ කොස් ගහේ ගෙඩි කනවා කියලා අමතක වෙච්ච මිනිස්සු ගම්බදවල ඉන්නවා. දැන් කොස් ගහේ ගෙඩි හදුනහම මව් ගෙඩිය, දූ ගෙඩිය, තුන්දුමේ ආදි වශයෙන් පොකුරු පිටින් හැදෙන්නේ. පැහෙනකොටත් ඔක්කොම එකටම පැහෙනවා. එතකොට එක කොස් ගෙඩියයි කන්න පුළුවන් ගෙදරකට සාමාන්‍යයෙන්. එක කොස් ගෙඩියක් 4 දෙනෙකුට කන්න පුළුවන්. බත්ගස කියලා කියන්නේ. ඔව් බත්ගස කියලා කියන්නේ. නමුත් අපේ මිනිස්සු ගහට නැගලා පැහිච්ච කොස් ටික කඩන ඔක්කොම වගේ.
කඩලා එදා ආහාරයට අවශ්‍ය කොස් ගෙඩිය අරගෙන අනික කපලා උණු වතුර දාලා කවුම් මරලා වේලලා ගබඩා කරලා තියන්නේ අනාගතයේ අර්බුදයක් આવොත් ගන්න. කොස් ඇට ටික තම්බලා වේලලා දුමේ දාලා තියන්නේ අනාගතයේ අර්බුදයක් ආපුවාම කන්න. කොස් ඇට ටික වැලි කොස් ඇට හැටියට දාලා ඒක පොළවේ තියලා තියන්නේ අනාගතයේ ආර්ථික අර්බුදයක් ආවම කන්න. අද කොස් ඉදිලා වැටෙනවා. මං හෙට ඔන්නම් පෙන්වන්න කොස් ඉදිලා ගස් ඇට වැටලා ඌරුවක් කන්නේ ඒ තරම් බෞතරේ කොස් ඇට ගස් ඇට. මෙහෙම දෙයක් නැති ඒක තේරෙන්නේ නැත්නම් ගම්බද මිනිස්සුන්වත් මැරෙන්න තමයි සිද්ධ වෙන්නේ. අපි කාට හරි කියන්න පුළුවන් හෙට ඉඳන් කොස් කන්න කියලා දෙන්න යන්නේ කියලා. හැබැයි ඉතින් මේ අර්බුදයක් ආපුවම නරකම නැහැ පිටි කාලා ලෙඩනට වඩා කොස් කන එක හොඳයි නේ. කොස් කාලා එහෙම ලෙඩ වෙලා කියලා අපි අහලා තියෙනවද? හැබැයි අපි මේ කියන්නේ කොස් කන කියන එක නෙමෙයි. හැබැයි මේ අපිට මේ ආහාර අර්බුදය එනවාද ඇත්තටම? ඒ අර්බුදය මවන එකක්ද? මොකක්ද මේ ඇත්තකත්ත? 0.62283.608.609 වසන්ත බණ්ඩාර මහත්මයා දැන් මේක දැන් අපි දැන් නිතරම බලාපොරොත්තු වෙන්නේ දැන් අලුත් තත්වයක් ඇතුලේ මේ පවතින තත්ත්වය විසඳෙයි කියලා. දැන් අපිට එකක් තමයි කලින් ඉඳන්ම කිය හිටි ප්‍රශ්න ටික දැන් අපිට ආපහු රනිල් වික්‍රමසිංහ මහත්තයා කියන්න පටන් ගන්න තියෙනවා. ඒකෝ දැන් මේ අර්බුදය දැන් තෙල් අර්බුදය, ගෑස් අර්බුදය, කිරිපිටි අර්බුදය, පෝර අර්බුදය, දැන් ආහාර අර්බුදය දැන් ආහාර අර්බුදය දැන් ආයේ මේකට පටලවනවා. ඒක දැන් අර්බුද සංකීර්ණයක් අපිට ඒකට තියෙනවා. ඒක ඇත්තටම දැන් මේ රට ඇතුලේ ඔක විසඳ ගන්න බැයිද කියලා ප්‍රශ්නයක් තියෙනවානේ අපි. හැමදාම කියනවානේ. දැන් අපිට උත්තර නැද්ද මේකට? ඒ කියන්නේ වඩා වටින මේලා උත්තර ටික කතා කරලා හැමෝම කතා කරන්නේ ප්‍රශ්නේ. මේ නිසා මේ ප්‍රශ්නේ කතා කරලා වැඩක් නැහැ. මෙතුම කොස් කන්න කිව්වා. උත්තරේනේ. අපිට උනේ මේ උත්තරයක් මේකට දැන් එහෙම දැන් අපි දැන් ඇත්තටම කියනවනේ මේක ගොඩ ගන්න බෑ කියලා. දැන් ණය ගන්න නැතුව ගොඩ දාන්න බෑ කියනවා. එහෙම අපිට උත්තරයක් නැද්ද? මේමයි ගමකමැතුමා නිකන් සරලව කිව්වොත් මේ වාසනාවන්ත රටෙත් ආහාර අර්බුදයක් ඇති වෙයි කියලා කෙනෙක් කියනවා නම් ඒක ඉතින් කිසිසේත්ම පිළිගත නොහැකි කතාවක්. අපේ රටේ 365 දවසෙම මොන හරි හිරු එළිය වැටෙනවා. අවරේජ් සාමාන්‍ය වර්ෂාපතනයේ මිලිමීටර් 2600කට වැඩි. භූ විෂමතාවයන් ගත්තම විවිධ භෝගවලට සුදුසු පාංශු කාණ්ඩ 30 ගාණක් තියෙනවා. 50 ගාණක් තියෙනවා. තව උපකාණ්ඩ 100 ගාණක් තියෙනවා. ඒ අපි දන්නවා මේ වී වගාව ගත්තත් වී අපේ සම්ප්‍රදායන කුල 1000 ගාණක බීජවල එක එක පසට අනුව අපි වී වර්ග තේරුවා. එතකොට ඒ විදිහට විශාල ආහාර විවිධත්වයක් සහිතව අපේ ඓතිහාසිකව එහෙම නිෂ්පාදන පද්ධතියක් තිබ්බා. එතකොට ක්‍රමානුකූලව මේ නිෂ්පාදන පද්ධතියේ විනාශයත් එක්ක තමයි අපි අද මේ තියෙන වල්නරබල් මේ අවදානම් සාගත තත්ත්වයට අපි ඇවිල්ලා තියෙන්නේ. ඒක නිකම්ම ආව නෙවෙයි ගමකමැතුමා. මේක න්‍යායාත්මක පැහැදිලි කිරීමක් තියෙනවා. ඒක පොඩ්ඩක් ගැඹුරට යන්න ඕනේ. මේක මහා පින්තූරයේ තේරුම් ගන්න. මේ නරක තත්ත්වය ඇත්තට බය වෙලා හෝ බොරුවට බය වෙලා හරි මේකට අර මෙතෙක් ආපු වැරදි ටික නිවැරදි කරගන්න නම් මේ ගැඹුර දකින්න ඕනේ. ඒත් ලෝකයේ ආහාර නිෂ්පාදනය ගත්තම ඔබ කිව්වා වගේ මිලියන 800ක් රැට නිදාගන්නේ රාත්‍රී ආහාරය නැතු දරුවෝ. හැබැයි ලෝකයේ නිෂ්පාදන පද්ධතියෙන් 75%ක් කුඩා නිෂ්පාදකයෝ. හැබැයි මේ මහා වෙළඳ පොළ හසුරුවන්නේ මේ සමාගම් 100 ගාණක්. ඒකනොත් ප්‍රධාන වශයෙන් 15ක් 20ක් තමයි ප්‍රධාන වශයෙන්. එතකොට කොහොමද මේගොල්ලෝ මේ වැඩේ කරේ? ඒතර මුළු ලෝකෙම රටවල් වල භූමිය අත්පත් කරගෙන ඔළුවට තුවක්කුව තියාගෙන වහල් ලුන් ලෙස උන්ව භාවිතා කරලා ශ්‍රමිකයන් භාවිතා කරලා වගා කරලා මේක අත්පත් කරගන්න එක මහා දුෂ්කර ව්‍යායාමයක්. ඔවුන් එක්තරා කාලයක යටත් විජිත සමයේ ඒක යම් ප්‍රමාණයකට අත්හදා බැලුවා. හැබැයි ඊට වඩා දැන් පහසු ක්‍රමයක් සොයාගෙන තියෙනවා. මොකද්ද? ඉඩම් යම් ප්‍රමාණයක් ඔවුන් අත්පත් කරගෙන තියෙනවා කොල්ල කාලා තියෙනවා මහා සමාගම් හැටියට. හැබැයි ඒක අර 125 කියන ප්‍රමාණය ඉඩම් උඹලා ගාව තියාගනින්න. උඹලා සදාකාලික අපේ වහලුම් බවට පත් වෙනවා. කොහොමද කරන්නේ? යෙදවුම් වෙළඳපොළ. යෙදවුම් වෙළඳපොළ සම්පූර්ණයෙන් හැසිරවීම ඔවුන් අතට ගන්නවා. මේ නිෂ්පාදන පද්ධතිය පරාධීනත්වයට නතු කරනවා. එතකොට අවසානයේ අතිරික්ත ලාභයේ ඔවුන් අතට යන්නේ. ඊළඟට මහා වෙළඳපොළ. අද සුපිරි වෙළඳසල් ජාල හරහා දැන් ඇමරිකාව වගේ රටක් ගත්තොත් නිෂ්පාදකයා ලැබෙන්නේ මේ ප්‍රතිලාභයේ 120 නම් සුපර් මාකට් එකේ 40ක් ගන්නවා. ඒකට අවසානයේ නිෂ්පාදකයා ධන ගස්සලා මේ සුපිරි වෙළඳසල් ජාල විසින් හැම රටකම නිමි භාණ්ඩ වෙළඳපොළ තත්පත් කරගෙන තියෙනවා. ඒතර මේ දෙකෙන් මේක පවත්වාගෙන යනවා. ඒතර මේ විදිහට නිෂ්පාදන
මේ සාධක කළමනාකරණය ඒ කියන්නේ ඉඩම් හැර අනිකුත් යෙදවුම් කළමනාකරණයේදී ඔවුන්ට පහසු වෙන්නේ මේ භෝග ප්‍රමාණය සීමා කරාම. දැන් අපේ වගේ රටක් ගත්තොත් භෝග 800ක් විතර විශේෂ අපි මේ ආහාරයට ගත්ත රටක් අද අපි ධාන්‍ය වර්ග 12කට විතර සීමා කරලා තියෙනවා. එළවලු වර්ග 20කට 25කට සීමා කරලා තියෙනවා. මොහොතකට අවසර දෙන්න මට බොහෝ වෙලා දුරකථනයේ රැඳී ඉන්නවා. අපි යන්නේ මාතරට. මාතරින් මහේෂ් මහත්මයා අපිට කතා කරනවා අයබඩ ඔබට. ආයුබෝවන් මහත්මයා. ඔව්. මට වෛද්‍ය වසන්ත වන්දන මහත්මයාට කතා කරන්න මේ ප්‍රශ්න යොමු කරන්න ඕන. ඔව්. ආයුබෝවන් වෛද්‍යතුමනි. මහත්මයා මේ රටේ තියෙන කෘෂිකර්මයේ කඩාවැටෙන එකම හේතුව දේශපාලනය. හේතුව අපේ අතිනුත් ඒ කෘෂිකර්මාන්තයේ නිරෝධ මිනිස්සුන්ට පොඩි පොඩි අඩුපාඩු වෙන්න තිබ්බා. නමුත් එකම හේතුවනේ රටේ තිබ්බ පොහොර ටික විනාශ කරලා දැම්ම එක. රාජ්‍ය විශේෂම කියන්න ඕන මහින්ද රාජපක්ෂලා, ගෝඨාභය රාජපක්ෂලා, ඊට පස්සේ බෙසි රාජපක්ෂව, නාමල්ලා, චිචිලා උන් අපේ රටේ තිබ්බ ඩොලර් සංචිත විනාශ කරලා රටේ තිබ්බ කෘෂිකර්මාන්තය තේගෙන තිබ්බ පොහොර ටිකයි අපි විනාශ කරේ. අර සමහර ගම්මානවල මිනිස්සු එදා වෙලා කන්න නැතුව අනන්ත අප්‍රමාණ දුක් විඳිනවා. සමහර වෙලාවල් වලට එක වෙලක්වත් කන්න බැරිව දුක් විඳින මිනිස්සු ඉන්නවා. මේකට වග කිය යුත්තේ අවුරුදු 74 මේ රට පාලනය කරපු දේශපාලඥයන් මහත්මයා. මේ ගන්න ඇත්තටම පුළුවන් නම් ඔබතුමන්ලා මේ දැන් හොරකම් කරා කියලා කියනවනේ. අනිරුපමා රාජපක්ෂලා හොරකම් කරලා තියෙනවා. මහින්ද රාජපක්ෂලා හොරකම් කරලා කියනවනේ. හොරකම් කරලා තියෙනවනේ. ඔබතුමන්ලාගේ මෙදිවීමක් යටතේ අපිට සහයෝගය දෙන්න මොනවා හරි ක්‍රමවේදයක් තියෙනවනේ. මේ හොරකම් කරපු පාලකයන්ගේ ඒ හොර මුදල් ටික අරගෙන මේ නව නීති ක්‍රමවේදයක් හරි හදලා කමන්නේ මහත්මයා. මේ රට අපිට කොට දාන්න පුළුවන් හරි ක්‍රමවේදයකට හදලා දෙන්න කියලා තමයි ඉල්ලීම කරන්නේ මහත්මයා. ඒ වගේම මහත්මයා මේකට විසඳුමකුත් අපිට ලබා දෙන්න කියලා මම ඔබතුමාලගෙන් ඉල්ලා සිටිනවා. සෝතේ ඔබ දන්නවා මේ වෙලාවේ අපිට කාටවත් මේ ප්‍රශ්නේ මිනිස්සුන්ගේ ප්‍රශ්න කියන්න තැනක් නැහැ. දේශපාලඥයන්ට ලොකු වෙලා එයාලගේ ආසන වෙන් කරගන්න එක, කැබිනට් පත් කරගන්න එක, ඇමති මැතිවරුන් බෙදා ගන්න එක. හැබැයි මේ මිනිස්සුන්ගේ ප්‍රශ්නේ දවසින් දවස උදල් වෙනවා. අපි ඔබට අවස්ථාව දෙනවා. නිරතුරුවම අපිට අවස්ථාව දීලා තියෙනවා. අපි ඉදිරියේ සංවිධානාත්මක වැඩපිළිවෙලක් දියත් කරමු. තවත් ඇමතුමට යනවා. අයබෝන් ඔබට. ඔව් ඔබ උත්සාහ කරන්න එන්න. අපි ඊට පස්සෙන් වසන්ත බණ්ඩාර මහත්මයා ඔබ ළඟ හිටියේ. අපිට මොහොතකට අවසර දෙන්න කාලය ඇවිල්ලා අපිට විරාමයකට යන්න. ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව දැන් අපේ වසන්ත බණ්ඩාර මහත්මයා අපූර්ව තැනකට ගෙනාවා. අපේ ඒකභෝගී මනසක් හදනවා. මේ බටහිර කෘෂිකර්මයේ මූලික සිද්ධාන්තය තමයි තනි භෝග වගා කරන මිනිස්සු නිෂ්පාදනය කිරීම. ආහාර නිෂ්පාදනය කරන්න කලින් ගොවියෝ නිෂ්පාදනය කළා. අල හදන මනුස්සයා අල තිල කියලා වෙන්න පුළුවන්, බටු සෝමෙලා වෙන්න පුළුවන්. ඒ වගේ තනි භෝගයක් වවන මිනිස්සු හැදුවා. ඒ කෘෂිකාර්මික ආහාර සඳහා නෙවෙයි, අලවිය සඳහා අපි සාමාන්‍යයෙන් කියනවා මේ කර්මාන්ශාලාවක ඇඳුමක් මහනවා වගේ නෙවෙයි, හේනක කරවිල ගෙඩියක් නැත්නම් වැටකුළු කරලක්. ඊට වඩා ඒක විශ්වීය සබාධමේ ක්‍රියාවලියක්. ඒ නිසා මේ මුළු මනින්ම මිනිසුන්ගේ ආහාර සංස්කෘතියත් එක්ක සෙල්ලම් කරා. ඒක ලාභ ඉපීමේ උපායක් උගලක් හැටියට පාවිච්චි කරා. ඒ නිසා අනේ දුක හිතෙනවා. මේ ලාභයෙන් මිනිස්සු නොමග යවලා මිනිසුන්ගේ ධනය සූරා කාලා, මිනිසුන්ගේ පොළව හූරා කාලා, පරිසරය හූරා කාලා, මිනිසුන්ගේ සෞඛ්‍ය හූරා කාලා මේ හම්බෙන ලාභය කොහෙටද ගෙනියන්නේ අපි දන්නේ නැහැ. විරාමයට යන්න කලින් අපි මතක් කරන්නේ මේ කෘෂිකර්මයේ තිබෙන එක කොහොමත් අපේ නෙවෙයි. අපි පිටි ගෙනල්ලා කෑවත්, සමහරට හාල් පිටින් ගෙනල්ලා කෑවත්, ඒකත් පිට කෘෂිකර්මයක්. තාම පිට උදැල්ලේ ඉඳන් සියල්ල පිට. ඒ නිසා අපිට තිබ්බේ පොළොව විතරයි, ඒකත් ඉවරයි. ඒ නිසා අපි යනවා විරාමයට. ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව. අපි ගිහලා යනවා විරාමයට. ඔබ නැවතත් නින්නාද සජීවී සංවාදයේ සමගයි. ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව. ඇයි අපිට බොරු කරන්නේ? කවුද අපිට බොරු කරන්නේ? ආහාර අපි ළඟ තියෙද්දි, පයට පෑගෙද්දි, ඇහැට දකිද්දි, හැම වර්ෂයකදීම හැම මාසයකම මාස 3කට සැරයක් මොනවා හරි ගහක් පීදෙනවා. ඒ ගහේ මොනවා හරි දෙයක් අපිට කන්න පුළුවන්. ඒතර අපි මේ තනි භෝගයක් දිහාවට අපේ අවධානය යොමු කරලා වර්ග දෙක තුනක් කන්න තරඟයක් ඇති කරලා ඒ වර්ග දෙක තුනක් නිෂ්පාදනය කරන්න
පොළොවට වහගහලා ගහට වහගහලා මේ අපිටත් වහගහලා මේ මොකද්ද මේ ගෙනගේ විකෘති? ඒක හරි බරපතල ප්‍රශ්නයක්. 066 22 83 608 9 වසන්ත බණ්ඩාර මහත්මයා ඔබේ අවස්ථාවේ හිටියා අපි. ඔබ ඉතා හොඳ තැනකට ගෙනාවා. නමුත් ඔබට ඇමතුමකුත් ආවා. ඒකට උත්තරයක් දීලා අපි ඉස්සරහට මහේෂ් මහත්මයා මම හිතන්නේ එතුමාටත් පොඩි උත්තරයක් දෙන්න ඕන. එතුමා ඔය කියන අවුරුදු 74 කතාව මම පිළිගන්නේ නැහැ. ජනතා විමුක්ති පෙරමුණ කියන ආකාරයට මේ 74ක සාපයක් කියන එක අපි නිදහසෙන් පස්සේ යම් කාලයක් අපේ මේ නිෂ්පාදන පද්ධතිය විශේෂයෙන් මෙතුමා කියපුවා එකේ අපි 70 දශකයේ අපි බොහොම උච්චතම අවස්ථාවකට ගෙනාවා. දේශීයකරණයේ මේ පරාධීනත්වයෙන් ගලව ගන්න අර කියන ගෝලීය මට්ටමින් ආපු අර මහා උපාය මාර්ගයේ බීජ පරාධීනත්වය මේ කියන භෝග ප්‍රමාණය සීමා කරලා ඒ භෝග සීමා කරු භෝගෙන් වැඩි අස්වන්නක් ගන්න ඕන කියලා විශ්වවිද්‍යාල මාචාර්යවරු මේවා ප්‍රචලිත කරලා දැන් එතුමා කිව්වා මේ දේශපාලකයෝ තමයි වාක් කියන්න ඕන. දේශපාලකයෝ වාක් කියන්න ඕන ආයි වාදයක් නැහැ ඒකේ. හැබැයි කුසිකර්ම දෙපාර්තමේන්තුවේ නිලධාරීන් සහ විශ්වවිද්‍යාලවල උන්ට උගන්වපු මහාචාර්යතුමාලත් මේකට වාක් කියන්න ඕන. මේ රොකෆෙලර් ෆවුන්ඩේෂන් අරවැයන් මේවෙන් ගිහිල්ලා ශිෂ්‍යත්ව වලට ගිහිල්ලා මූල සෝදගෙන ඇවිල්ලා ඒගොල්ලන්ගේ න්‍යාය පත්‍රය මෙහි උගන්වලා මේක තහවුරු කරන්න හදපු ගමන තමයි මේ තියෙන්නේ. එතකොට මේ අර 74ක් කතාව මම පිළිගන්නේ නැහැ. මේක නිදහසෙන් පස්සේ අපි ගමනක් ආවා. 77න් පස්සේ තමයි මේ අවගමන පටන් ගත්තේ නිෂ්පාදන පද්ධතිය පරාදීන කරලා ආනයන දිරිමත් කරලා ජාවාරම්කාරයන්ට බදු සහන දීලා ගොවියා වට්ටලා මේ ආපු ගමන. ඒකේ ප්‍රතිඵල තමයි අපි භුක්ති විඳින්නේ. ඒතර අනිතක තමයි අර හොරකම් කරපු සල්ලි කවුරු හොරකම් කරත් මහින්ද රාජපක්ෂද මවුසූන් සජාත්ද ඔය නම් ගොඩක් තියෙනවනේ. ඒ කාගේවත් ගේන්න පුළුවන් නම් ගන්න ඕනේ. හැබැයි ඒව ගෙනල්ලා ආයෙත් අර පොහොර ටිකයි ප්ලාම්පිට් ටිකයි ආනයනය කරලා කාලා නම් හරියන්නේ නැහැ. ඒ එතුමාගේ එහෙමනම් එතුමාගේ ආකල්පය ඒක එතුමා වෙනස් කරගන්න ඕනේ. මේ අපි කියන කතාවයි ඒකයි ආසයි පොළොවයි වගේ. ඊළඟට මේ පොහොර සම්බන්ධයෙන් ගත්තොත් පොහොර භාවිතය සම්බන්ධ වෙනම කතාවක් තියෙනවා. පොහොර වලට වඩා භාවිතයේ ප්‍රශ්නේ යම් මේ ඒ කියන්නේ හායනට ලක් වෙච්ච භූමියක යම් කාලයක් ඒක මට්ටමකට ගේන්න විවිධ දේවල් කරන්න වෙන්න පුළුවන්. කෙටි කාලීනව ඒ තර්ක තියෙන්න පුළුවන්. හැබැයි ওই පොහොර වලට වඩා මේ වසවිස නැති එකේ ප්‍රධාන ප්‍රශ්නේ කොමිනාශක. ඒක කරන්න පුළුවන් අර කියන පටන් ගන්න පුළුවන් අර අවම පලිබෝධනාශක ලයිස්තුව ගෙනල්ලා මේ මානසික ප්‍රශ්නෙත් විසඳලා ක්‍රමානුකූලව ඉතුරු ටික යන්න පුළුවන්. එතකොට මෙතුමාලා ප්‍රායෝගිකව කරලා පෙන්නනවා. එතකොට අර පොහොර ගැන කිව්වොත් අපේ රටේ නරකම ආදර්ශය දුන්නේ අපේ වර්තමාන අගමැතිතුමා. අපේ රටේ ඛනිජ තෙල් පිරිපහදුවේ නැප්තා කියන අමතර නිෂ්පාදනය යූරියා හදන ෆැක්ටරියක් හැදුවා. 73 විතර එක පටන් ගත්තේ 77 වෙනකොට හදලා ඉවරයි. ක්‍රියාත්මක වෙනකොට 82 විතර වුණා. එතකොට මෙට්‍රික් ටොන් 1000ක් දවසකට කියන්නේ අවුරුද්දකට 365ක් දිනපතා වැඩ කරොත් දැනටත් මේ ලෝකයේ වැඩිම යූරියා ගහන රටෙත් අපි 2,65,000 තමයි මෙට්‍රික් ටොන් පරිභෝජනය කරන්නේ. එතකොට රටේ අවශ්‍යතාවය වගේම අපනයනය කරන්නත් පුළුවන් විදිහට තමයි මේ කර්මාන්තශාලාව හැදුවේ. එතකොට හිටියා ගෝනවල සුනිල් කියලා පාතාල මැරේක්. ඒ මැරයාට දුන්නා අපේ රනිල් වික්‍රමසිංහ මහත්තයා කර්මාන්ත ඇමතිතුමා හැටියට වාහන කොන්ත්‍රාත් එකයි සැපයුම් කොන්ත්‍රාත් සහ මිනිස් බල කොන්ත්‍රාත් දීලා මේක පාඩු කරලා වැට්ටෙව්වා. වට්ටලා මේක වික්ක යකඩවලට. විකුණලා මේකේ නිවාසවල 89 වදකාගාරයකුත් පවත්වාගෙන ගියා. පොහොර වලට කරපු විනාශය එතුමා දන්නේ නැත්නම් ඔන්නෝම තමයි දේශීය යූරියා නිෂ්පාදනයට කරපු දේ. මට පොඩි මොහොතක් දෙන්න ගලේවිල ඉන්දික මහත්මයා ඉන්නවා අයිබන් ඔබට. හෙලෝ අයිබන් ඔබතුමා සම්බන්ධ වෙලා ඉන්නේ කතා කරන්න. හරි මහත්තයා මේ අපි මේ ගම් ආරෝග්‍යයක් ඇති වෙන්නේ නැහැ කියලා ඔබතුමා කියනවානේ දැන් ওই දෙන්නම කියනවානේ. ඔව්. අනිවාර්යෙන් අපේ දේව විහාරයේ 100ට කරන්න අනිත් ඔක්කොම අතහැරලා තියෙන්නේ. ඩීසල් ගන්න අහගන්න බෑ. එතකොට ඩීසල් ගන්න පොලිම ඉන්න ඕන. වතුර දෙන්නේ ඩීසල් අරනකො වතුර නැහැ. එහෙම ප්‍රශ්න. එතකොට දැන් අපි ලුණු දැන් රසායනික පොර ඕන. එතකොට දැන් අපි ලුණු තවන් දාලා තියෙන්නේ අපි ගත්තට හින්දා දැන් අපිට දැන් වගාව දැන් අපිට පොර නැත්නම් අපි ඒ ලුණුලත් තරනවා. ඒ කියන්නේ අපේ යට හින්දා අපි තව තියෙනවා දැන් තවන් දාලා දවස් විතර වෙනවා. ඔය මේ කෙන්කත් නැද්ද දැන් ඔය ලුණු තාලේ පොර නැත්තඳ. ඒක ගැන
දැනගන්න ඕන. ඔව් බොහොම ස්තුතියි ඔබතුමා ගැටලුව යොමු කරා. මම හිතන්නේ අදාළ විශේෂ අදාළ කාරණයක් නිසා කන්දේක මහත්මයාට ඒකට උත්තර ලබා දෙයි. වසන්ත බණ්ඩාර මහත්තයා ඔබගේ අවස්ථාවේ හිටියේ. මම ඉස්සලා කියමින් හිටියේ මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න කලින් මේ මහා පින්තූරය අපි තේරුම් ගන්න ඕනේ මේ ප්‍රශ්නේ විසඳන්න. එතකොට මේ යෙදවුම් වෙළඳපොලේ අපේ බීජ ටිකයි රසායනික පොහොර වලට අපිව පරාදීන කරලා දැන් එතුමායි කියන නිෂ්පාදන පිරියාවේ වැඩි වෙලා තියෙන්නේ මේ පරාදීනත්වය නිසා. එතකොට මිල සාධාරණ මිලක් ලැබෙන්නේ නැහැ. ආනයන දිරිමත් කරනවා දේශීය නිෂ්පාදනයේ. වී ගන්නේ පොළොව හරලා නෙමෙයිනේ බන්දුල ගුණවර්ධන හිතන් ඉන්න විදියට. වී හාල් අඩුවෙන්ම කන්න ඕන කියනවා. සිගරට් එකක් රුපියල් 65යි බුලත් තිරට රුපියල් 50යි බත් හාල් කන්න ඕන රුපියල් 100ට කියලා කියනවා. ඒතර හාල් 100ට කනොත් නම් ගොවියාගේ බෙල්ල මිරිකන්න ඕනනේ. ගොවියා දුප්පතා කරලා තමයි හාල් 100ට කන්න පුළුවන්. මේක සරල අංක ගණිතේනේ. එතුමා මහා විශාරදයෙක්නේ. හැබැයි දිගින් දිගටම මේ ගොවි පවුල් ලක්ෂ 15ක ලේ උරා බීලා තමයි අනික් මිනිස්සු බත් කන්න ඕන කියලා එයා මතේ තියන් හිටියේ. එතකොට ගොවිතැන දිරිමත් වෙන්නේ නැහැ. ගොවිතැන දරුවා තෝරගන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ අර මිල මට්ටම වට්ටලා ගොවියා දුප්පතෙක් කරා. දුප්පතුන්ට මේ ආර්ථිකය ගොඩ ගන්න බෑ. මේ තමන්ගේ නිෂ්පාදන ක්‍රම දියුණු කරගන්න බෑ. අමතර භූමිය වගා කරනවා නම් ඒක කරන්න ධෛර්යමත් වෙන්නේ නැහැ. ඒකට උනන්දුව ඇති වෙන්නේ නැහැ. පුරන් කුඹුරු අස්සද්දන උනන්දුව ඇති වෙන්නේ නැහැ. මේක මේ කරගෙන ආව කට්ටිය. අර ජාවාරම්කාරයන්ට ආනයන බදුසහන දෙන ගමන් දේශීය නිෂ්පාදකයා වැට්ටුවා. මේ දඹුල්ල තමයි හොඳම උදාහරණය තියෙන්නේ වෙළඳ පොලේ විකෘතියට අදාළව. ඒ කියන්නේ නිෂ්පාදනය සාධාරණව බෙදී යෑම වළක්වලා තියෙනවා ජාවාරම්කාරයන්ට වෙළඳ පොළ අත්පත් කරගන්න ඉඩ දීලා. ඒකත් බන්දුල ගුණවර්ධන නිෂ්පාදනයක්. හරි. මේ නිෂ්පාදකයා විසින් මෙහෙවන වෙළඳ පොළ වෙනුවට තරව්කරුවන් සහ මිලදී ගන්නන් විසින් මෙහෙවන වෙළඳ පොළ. අවසානයේ පාරිභෝගිකයට මිල ලැබෙන්නෙත් නැහැ, ගොවියට මිල ලැබෙන්නෙත් නැහැ. ඉතින් මේ වගේ සරල දෙයක්වත් වෙනස් කරගන්න මේවා කියන්නේ බාටා ක්‍රමය මධ්‍ය කාලීන යුගයේ තිබුණේ. මධ්‍ය කාලීන යුගයේ තමයි මේ විදිහට මධ්‍යස්ථානය හදලා කර තියාගෙන ගෝණියක් වී ගෝණියක් දීලා තව මොන හරි අරයි යන. එතකොට මේ වගේ මේ ක්‍රමානුකූලව ඇවිල්ලා තමයි මේ නිෂ්පාදන පද්ධතිය වට්ටලා පරාදීන කරලා ආනයන දිරිමත් කරලා ගොවියට ගොවිතැන එපා කරලා මේ ඇවිල්ලා අපි නැවතිලා තියෙන තැන. ඒතර මේකේ දැන් කෑලි විසඳන්න බෑ ගමගේ මහත්මයා. මේ සමස්තය අග සිට මුලට අපි කතා කරන්න ඕන මේ වෙලාවේ මේ මෙතුමා කියන විදිහට මහා බැරෑරුම් තත්ත්වයක් නැහැ කියලා අපිට යම් පමණකට වාද කරන්න පුළුවන්. එහෙත් මා කියන්නේ බැරෑරුම් තත්ත්වයක් තියෙනවා කියලා පිළි අරගෙන මේ ඉන්න පාර්ලිමේන්තුවේ ඉන්න මේක අද වෙනකම් මේ ගැන දශමයක් තේරුම් ගන්න නැතුව මේ මිනිස්සු ටිකටයි කුසකාරන් දෙපාර්තමේන්තුවේ මහතුරු ටිකටයි මොලේ පාදලා එක්ක බය කරලා හරි මේ වෙනස්කම් ටික කරව ගන්න ඕනේ. ගොවියට සාධාරණ මිලක් ලැබෙන්නේ කොහොමද? නිෂ්පාදන ටික හරියට බෙදා හරින විදිහට මේ ආධිපත්‍ය වෙලෙන්දන්ගෙන් ගලවලා ගොවි සංවිධානවලට ලබා දෙන්නේ කොහොමද? ආනයන කරුවා දිරිමත් කරනවා වෙනුවට කොහොමද දේශීය ගොවියාට මිල ලැබෙන්නේ? ඒ ආදී වශයෙන් මේ තියෙන ලයිස්තුවක් තියෙනවා කළ යුතු දේවල්. මේක කෑල්ලක් කරලා හරියන්නේ නැහැ. බීජ පරාදීනත්වයෙන් ගලව ගන්න කුසකාරන් දෙපාර්තමේන්තුවේ තිබුණු බීජ වැඩසටහන දේශීය පාරම්පරික බීජ ගොවියා දිරිමත් කළා ඔහු සුරක්ෂිත කරන ඒ විදිහේ වැඩසටහන් ප්‍රමාණයක් තියෙනවා. දැන්වත් මේ බිය පාවිච්චි කරලා හරි අන්නේ සමස්තය අර මා කියන න්‍යායාත්මකව මේ තියෙන වැරදි ටික නිවැරදි කරන්න ඕනේ. එහෙම නැත්නම් මේකෙන් ගොඩ යන්න බෑ. ගොවියෙක් මේකට සම්බන්ධ වෙන්නේ ප්‍රතිඵලය දකින්න විතරයි ඇත්තටම. නැත්නම් මේ ගොවියාව රැගෙන ගිය තැන පිළිබඳව ගොවියාගේ රැගෙන ගිය පාර ඔහුට ඇස් හැරෙන්නේ දැන් මේක කෙලවරේ අර්බුදයේ කෙලවරේ තමයි යෝගේ දැස් විබර වෙන්නේ. එතකොට තමයි දකින්නේ සතුරු වටේට ඉන්නවා. බලනකොට දේශපාලඥයෝ සහ නිලධාරීන්. හැබැයි ඔහු සාමකාමීව ඔහුට කණ්ඩ බොණ්ඩ දෙමින් මේ පාර දිගේ ගෙන ආවා. මේක ඇත්ත තත්ත්වේ. 066 22 83 68 69 අයිබන් ඔබට? අයිබන්. ඔව් කමල් මහත්මයා? ඔව්. මොරටුවෙන් කමල් මහත්මයා. ඔව්. ඔව්. කන්දක මහත්මයා අපේ වෛද්‍ය බණ්ඩාර මහත්මයා දෙන්න එකට දැකීම හරියට මේ පුදුම සතුටක් දැනෙනවා. මට අහන්න තියෙන කන්දක මහත්මයාගෙන් අපේ ප්‍රශ්නේ මේ අර ඉස්සර තිබුණා නේද මහත්මයා පළදාවර මම අපේ ගමේ හිටිය 100 කෙනෙක්ගෙන් අහලා දැනගත්තේ කේවිස් මහත්මයා කියලා අපරකඩ ප්‍රදේශයේ මේ පළදා වර්ධන කොමිටිය කියලා එකක්.
ඒ කියන්නේ ගොවියෝ වගා කරනවා එයා හරි හීලින් ඒ ගැන කතා කරලා මේ හෝමගම ගබඩාවත්තේ ප්‍රදේශිත එයා ඒ පළදාවර්තන කමිටුවේ ඉඳලා ලොකුට කියනවා මෙහි ගිහිල්ලා අපි ගෙනාවේ අපි එකෙකුටවත් දෙන්නේ නැහැ එකෙකුටවත් නැවෙන්නේ නැහැ කියලා ඒ මාම හරි හයියෙන් කියනවා. ඉතින් ඒ වගේ දෙයක් මේ ගොවියෝ ඒ කාලේ ශක්තිමත්ව හිටියා කියලා මට හිතෙනවා ඒ මාමේ කතාවත් එක්ක ඒ වගේ දෙයක් අපි එකතු කරලා මොකද දැන් මටත් ඉඩමක් තියෙනවා මම මේ ඌව පළාතේ. එතකොට ඒකේ දැන් බැංකු වාර්තා එහෙම දැන් ඒ වගේ යාළුවෝ ඉන්නවා වගා කරන දැන් බැංකු වාර්තා අර මේ මොකක්ද ඒකට කියන්නේ මේක හදාගෙන ඒවට අවශ්‍ය බැංකු ණයක් ගන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා. මම හිතන්නේ මම දැනටමත් ඒ වැඩ පිළිවෙලක් කර මම මේ CLA අර ඒව ෂෙයා කරන FB එකේ අපි අත් වශයෙන්ම ඔබ දෙපළගේ මේ වැඩසටහන තාමත් ලැබී ඒ ගැන අපි නිතරම අගය කරනවා. ඇත්තටම මේ දැන් අර වැහිටියෝ කීප දෙනෙක් කතා කරලා ඒගොල්ලෝ වැටලා ඉන්නේ. ඒගොල්ලෝ දන්නේ ඇත්තටම නිරහාරව ඉන්න වෙනවා එහෙම අපිට නම් එහෙම හැංගෙන්නේ නැහැ. මොකද ඇත්ත වශයෙන්ම අපේ දැන් ඉන්දියාව වගේම මේ නීගට අහු වෙන පළාතකුත් නැහැ. මේ අපේ ගස්කොළන් ඔක්කොම කොළ පාට තියෙනවා. අපේ කන්නක මහත්මයා කියන්නේ අපිට හොඳට තේරෙනවා. මේ අපිට තියෙන්නේ මේ තරුණයෝ මේකට යොමු කරගෙන මේව කරන්න බැංකු ණය ඒගොල්ලන්ට අරගෙන කරන්න කොහොමද මේක අර ගැම්ම හදන්න ඕනේ. ඒ ගැම්ම හදන්න අර වගේ අර පළදාවර්ධන කොමිටිය වගේ එකක් කරොත් ඒ වගේ හරි නැත්තම් වෙන අදහසක් උදවාගෙන මම බලාපොරොත්තු වෙනවා. අනිත් එක අපිට ඔය මෙව නැටත් මේ වෙලෙන්දු දැන් අර ජායල අර මාක් එකක් අර ඉන්න ලොකු ඔය දැන් අපේ යාලංකා එකේ සභාපති වෙලා හිටිය මහත්තයා අන්න එකක් ඕපන් කරලා පිටරටට සල්ලි පොම්ප කරන පොම්පාගාරයක්. මහා සුපිරි එකක් කළා මිනිස්සු කන්ග්‍රැචුලේෂන්ස් කියලා ඒකේ දානවා. මං කිව්වා පිටරට වලට සල්ලි පොම්ප කරන පොම්පාගාරයක්. ඉතින් මහත්මයා දැන් අත් වශයෙන්ම අපිට මේ අපේ රටේ මේ බලෙන් ගොඩ නැගෙන්න ඒ එකමුතු හදන්න අපිට හොඳ ඔබතුමාගේ යම්කිසි අදහසක් මහිතන්නේ අපේ ජනතාවත් එක්ක සහයෝගයෙන් මේ රට හදීමේ කාර්යයට මුල පුරන්න ඕන. අපේ ඉදිරියේ අපිට ඉතුරුලා තියෙන්නේ මේ රටේ ඔබයි ඇත්තටම ඔබ මත තමයි මේ අපේ ඉස්සරහ අනාගත ගමන තියෙන්නේ. කන්දේක මත ප්‍රශ්න ගොඩක් තියෙන කීපයක්කට තියෙන උත්තර ඔබ දැන් කියපු කාරණා. එකක් තමයි මේ ප්‍රධානම කාරණේ මේ නිෂ්පාදන පද්ධතිය. දැන් වැස්ස වැටුනහම ගහක අග ඇහැරෙනවා වගේ මේ අපි නිදාගෙන ඉන්නවා. දැන් මේ අර්බුදයේ විසඳීම සඳහා මහජනයාගේත් පොඩි දායකත්වයක් තියෙන්න ඕනේ. කොහෙන් හරි ගෙනල්ලා අපිට කන්න දෙයි. එතකොට දැන් මේ නිෂ්පාදනය කරනවා ගොවියෝ. හැබැයි ආහාරය පිණිස නෙවෙයි. අලවිය පිණිස නිෂ්පාදනය කරන. ඇත්ත. ඒ අලවියෙන් තමයි ඔය දේවල් ඔහුගේ මාසික වේතනය ගොවියාගේ කෘෂි කර්මාන්තය. දැන් මේ නිසා මේ ඔක්කොම අර්බුද වලට දැන් ඔබතුමාගේ කියන සාමාන්‍ය කෘෂිකර්මයෙන් සාමාන්‍ය වගා ක්‍රමයෙන් අපිට මේකට උත්තර දෙන්න පුළුවන්. ඔබතුමා ලොකුට අභියෝගාත්මකව කියනවා මට මේක හරි සරල කාරණයක් කියලා එහෙම කියන්න පුළුවන්. අද වෙනකොට මම මේ කන්නේ සඳහා පුනරින් යුද හමුදා කඳවුරේ සමාජිකයෝ කියන්නේ මේ යුද හමුදා සමාජිකයෝ ගම්මාන මිනිසුත් එක්ක එක්කව වෙලා මේක ගම්වල ප්‍රචලිත කිරීමේ වැඩසටහනක් ගෙනියනවා. ඒකේ පුහුණු කිරීම කටයුතු ඔක්කොම මම ওই සීහල ගොවිපලේ කරලා බිත්තර වී කිලෝ 1500කට වැඩිය දේශීය වී නිකුත් කරලා තියෙනවා. ඒ හා සමාන ඊට වැඩිය දෙගුණයක් ප්‍රමාණයක් විතර සාමාන්‍ය මිනිසුන්ට නිකුත් කරලා තියෙනවා. මම බිත්තර වී මුදලාලි කෙනෙක් නෙවෙයි. ඒ රාජකාරී කරන කෙනෙක් නෙමෙයි. නමුත් මම ඒගොල්ලන්ට එහෙම නිකුත් කරලා මම ඒගොල්ලන්ට කිව්වේ මම දුන්න බිත්තර වී කිලෝ එක මම දුන්න මුදලට මට අපව ඕනේ. මම රුපියල් 100ට දෙන්නේ බිත්තර වී කිලෝ එකක් දේශීය වී. ඒ 100ට මට අපව ඕනේ. ඇයි? තව 100ක තව කට්ටියකට මට ඊළඟ කන්නට දෙන්න ඕනේ. හැබැයි ඔයගොල්ලෝ මගෙන් ආයේ බිත්තර වී ඉල්ලන්න එපා. මොකද බිත්තර වී හදාගන්න එක ඔයගොල්ලන්ගේ රාජකාරිය. 2003 බීජ පනතේ 23 වෙනි වගන්තියේ තියෙන්නේ බීජ ළඟ තබා ගැනීම සහ හුවමාරු කර ගැනීමේ අයිතිය ගොවියා සතුය. මේ රටේ මේ බීජ ලොකු ප්‍රශ්නයක් නේ. ගොවියන්ට ගොවිතැන් කරන්න බීජ නැහැ. ඒත් නමුත් ඒ පනතෙන් තියෙනවා ගොවිජනකේ බීජ ළඟ තබා ගැනීම සහ හුවමාරු කර ගැනීමේ අයිතිය ගොවියා සතුය. හැබැයි මේක දැක්ක කපටි සංවිධානයක් මේ රටේ. කපටි සංවිධානයට තමන්ගේ ව්‍යාපාර කරන්න යන්න බෑ. අල්ලගන්නවා කුසිකර්ම ඇමතිවරයා වෙලාවේ. ඇමතිවරයා අල්ලගෙන කියනවා මේ නිෂ්පාදනය අඩු වෙලා තියෙන මේ රටේ අපිට මේ ආහාර අර්බුද වලට යන්න වෙලා තියෙන්නේ අපි මේ ප්‍රමිතියක් නැති බීජ ගොවියෝ වගා කිරීම නිසායි. ඒ ගැහුවේ අර දේශීය බීජ වගා කරන ගොවියන්ට. මොකද එහෙම එකක් ගෙනලා ඒක මේක වෙනස් කරන්න ඕනේ. ඇමතිවරයා දැම්මා රූපවාහිනිය වල
සහතික නොකරපු බීජ ළඟ තබා ගැනීම බරපතල වැරද්දක්. අහු වුණොත් 6 මාසයක් කිරේ. රුපියල් 50000ක් දඩ. මේ ඇමතිවරයා මගේ මිත්‍රයෙක්. ඒත් ඇමතිවරයාට මං කිව්වා මේක වැරදි. මේක ගේන්න එපා පාර්ලිමේන්තුවට. මේ පනත. දෙපාරක් විතර ඔක ගෙනාවා පාර්ලිමේන්තුවට. ඒ දෙපාරෙම අපි දැනුවත් කරලා තිබුණා මන්ත්‍රීවරු, ප්‍රගතිශීලී මන්ත්‍රීවරු මේකට අත උස්සන්න එපා කියලා. අන්තිමට එවකට හිටපු ජනාධිපතිවරයා කිව්වා ඔක අකුල ගන්න කියලා. ඒත් ඒ ඇමතිවරයාගේ පෞද්ගලික ලේකම්වරයා මට කතා කරලා කිව්වා කන්දක මත ඔබතුමා දිනු මේක අකුල ගන්න කිව්වා කියලා. දැන් එතුමා දන්නවා එදා වැරදි තීන්දුවක් ගත්තා කියලා. අද එතුමා මේ රටේ ශ්‍රේෂ්ඨ තනතුරක ඉන්න පුජ්‍යලෙක්. එතුමා මේක අහගෙනත් ඇති. ඉතින් මෙවැනි සැලසුම් සහගත සංවිධාන වලින් මේ රටේ කෘෂිකර්මය වැට්ටුවා. මොකද රසායනික කෘෂිකර්මයට යෑම සඳහා මෙන්න මේ කතන්දරේ මම හිතන්නේ මේ ප්‍රශ්න අහන ඔක්කොම දැනගන්න ඕනේ. අපිට විශ්වවිද්‍යාල වලින් උගන්වපු කෘෂිකර්මය මේ රටේ කෘෂිකර්ම අධ්‍යක්ෂකවරු ගමට ඇවිදින් කියාපු එක. ඒයි මහත්තුරු ඇවිදින් කියාපු කෘෂිකර්මය අනුව කුඹුරු අක්කරයක් වගා කිරීම සඳහා පොර මිටි 3ක් අවශ්‍යයි. ඔන්න මිටි 3 තමයි නිකන් දෙනවා මේ ගානට දෙනවා කියලා ඡන්ද ඉල්ලකට කව කට්ටිය රැවට්ටුවේ. ඒකත් එක තමයි දේශපාලන ඒකත් එක තමයි දේශපාලනයකට ගැව්වේ. එතකොට මිටි 3ක් දෙනවා කියලා. පොර මිටියක වටිනාකම 6500ක් විතර වෙනවා. ඔය ටික මම ඒ දවස්වල ගණන් හදුවා රුපියල් 16500යි. රුපියල් 16500යි පොරවල වියදම. කෘමිනාශක වල්නාශක වලට 7500ක් අනිවාර්යයෙන් යනවා. ඒ දවස්වල 24000ක් කුඹුරු අක්කරයකින් මේ රටේ අරයි යනකම් මේ රටේ කෘෂිකර්ම ඇමතිවරයා සහ දේශපාලඥයෝ නිදි මරණින්දේ. අක්කර ලක්ෂ 20ක් මේ රටේ කුඹුරු. එතකොට මේ ඒක අක්කර 29 වැඩ කරනවා 40ක් වැඩ කරන්න බෑ යලේ අඩු හින්දා. අක්කර 29 කින් වැඩි කරපුවාම මේ 24000 මේ ජරහා සංවිධාන. ඒ කියන්නේ මිනිස්සු මරණ සංවිධාන. වහකවලා මිනිස්සුන්ට පිළිකා හදන සංවිධාන. වකුගඩුව විනාශ කරන සංවිධාන වලට යරයි යනකම් බලාගෙන හිටියා. මේක කරනකොට සාමාන්‍යයෙන් තියෙනවා බතල්ගොඩ විපර්යාසනායත්තේ වාර්තා ටික මංගාව. හින්දා කවුරු හරි මේක නෑ කිව්වොත් මම ඒ වාර්තාත් අරන් ඉදිරියපත් වෙන්න ලෑස්තියි. ඒකේ තියෙන්නේ සාමාන්‍ය අස්වැන්න මේක කරන්න කලින් බුසල් 60යි අක්කරයකින්. සාමාන්‍ය අස්වැන්න මම මේ කියන්නේ මුළු රටේම කුඹුරු අක්කර ගන්න අක්කර ගන්න නිෂ්පාදනය බෙදපුවම ලැබෙන එක. නමුත් මේ මහා විප්ලවය මේ හරිත විප්ලවය කරලා මේ රසායනික විප්ලවය සාමාන්‍ය අස්වැන්න බුසල් 80ට නංගලා තිබ්බා. ඒ කියන්නේ බුසල් 20ක් කුඹුරකින් වැඩි කරලා තියෙනවා. වඳින්න එපායි දන ගහලා. පේන පින්තූරේකනේ. අර කලේ තියෙන මොකක් හරි එක බිමට දාලා හරි අර සාලුව දන ගහලා වඳින්න ඕනේ මේ නිලධාරි මහතුරුන්ට 20ක් වැඩි කරලා. හැබැයි ඒ දවස්වල මම ඔය ගානක් හදනකොට වී කිලෝ එකක් රුපියල් 50යි. වී කිලෝ එක රුපියල් 7.50ට විකුණලත් මේ රටේ මිනිස්සුන්ට ජීවත් වෙන්න ඒ දවස්වල පුළුවන් තිබිච්ච කාලයක් තිබ්බා. ඒක ඊට පස්සේ නිෂ්පාදනයේ මෙහෙන් වියදම වැඩි කරලා පොරවල ගාන වැඩි කරලා මේක පාඩු වෙනකොට හරමානි සහෝදරයා හිඟුරක් ගොඩ උපවාසයක්. අපිත් ওই උපවාසී ගාවෙන් ගිහිල්ලා වාඩි වුණා. ඇඟිලි අනිත් පැත්තට හැරෙනකන් උපවාසෙ මෙයා. ඒ ඇස්සේ වැඩේ බරපතලයි. ඒ වෙලාවේ හිටියේ රත්නසිරි වික්‍රමනායක අගමැතිතුමා. එතුමා හිඟුරක් ගොඩට ඇවිල්ලා මේ ගුවන් යානයකින් කිව්වා වී කිලෝ එක රුපියල් 13.50 කරනවා කියලා. හරිද? අපි අප්පුඩි ගහලා නැගිට්ටා. හරිද? ධර්මානි සහෝදරය අරගෙන ගියා. කොහොමද ස්පිරිතාලට ඒ වෙලාවේ. ඔහු බේරගන්න. ඔහු බේරගත්තා. එයින් පස්සේ මේක 20 කළා. ඊට පස්සේ 22 කළා. අපි පෙළපාලි ගියා වැඩි කරන්න කියලා. කවදාවත් මේකට උත්තරයක් හම්බුනේ නැහැ. කවදාකවත් හම්බුනේ නැහැ. අන්තිමට උනේ මිනිසුන්ට හාල් කන්න බැරි මට්ටමට හාල් ගාන යනවා. මේ පැත්තෙන් නිෂ්පාදන වියදම වැඩි වෙනවා. අන්තිමට හරමානි සහෝදරයන් මැරුණේ උපන් ජාතිවත් ශ්‍රී ලංකාවේ ඉපදෙන්න එපයි කියලා. මෙන්න මේ ගොවිනායකයා. ඒ උනේ මේ රසායනික කෘෂිකර්මය අපිට උගන්වපු එකේ ලෙඩේ. මේක තියාගෙන අපි ආර්ථික අර්බුදයට උත්තර හොයනවා. අදත් වර්තමාන කෘෂිකර්මවතුරා කියනවා පොහොර ගෙනත් දෙනවා. ප්‍රශ්නයක් නැහැ. ගෙදරින් ඩොලර් ගෙනලා දෙනවා. ඩොලර් නැහැ මේකේ. එහෙමනම් අපිට බඩු ගණන් වැඩි කරලා එහෙම නැත්නම් හොරසල්ලි ගහලා ආයතනයක් මේක දෙනවා. බය නැහැ මම කතා කරන්න මගේ දේශපාලනය අද ලංකාවේ නැහැ. මම ප්‍රාර්ථනා කරන දේශපාලනය අද ලංකාවේ නැහැ. එහෙමනම් කමක් නැහැ. මේ මිනිස්සු කියන්නේ මේකද? මේ ඉල්ලන්නේ මේකද? අපිට වහ දෙන්න වහකන්න අපේ වකුගඩුව පරිත්‍යාග කරන්න අපි පිළිකා රෝගයට ගොදුරු වෙන්න දෙයියන්ගේ නාමයෙන් අපිට රසායනික දෙන්න කියලා. ඔබ මේක ආර්ථිකව ලාභදායී නැහැ කියලා ආර්ථික ලාභදායී නැහැ. මොකද වී කිලෝ එකක් රුපියල් 50යි. එතකොට බුසල් 80කට බුසල් 80යි. බුසල් 80 කියන්නේ වී කිලෝ මේක දෙකෙන් ගටුවා 1600යි. 1600 වැඩි කරපුවම 50න් හම්බෙන මුදල කීයද? රුපියල් අපිට ගන්න පුළුවන් වෙන්නේ කීයද මෙතන? මේ මුදලට සමාන මුදලක්. වියදම් කෙරුවා ගත්තා. එච්චරයි තිබුණේ. පස්සේ බලපුවම වියදම් කරපු ප්‍රමාණයක් යන්න බෑ. ඒක තමයි ප්‍රශ්නේ ආපු තැන. ඒකයි රජයට සානාධාර දෙන්න ඕනේ.
පාඩු ලබන ව්‍යාපාරවලට විතරයි සහනාධාර දෙන්නේ. ගැන වැඩි කරගත්තු බුසල් විස්ස නැවත ගොවියට එන්න ඒකට ඒකට යන්නේ යෙදුම් ඒටිකට යන්නේ ඒකයි වුණේ අපි කළේ වහකාපු එක විතරයි. එතකොට මේකෙදී අන්තිමට සිද්ධ වුණේ අපි වහකයව අර මිනිසුන්ට හම්බ කරලා මෙහෙන් දුන්නා. ඒක දරාගන්න බැරුව ගිහිල්ලා සීමාව පැන්නට පස්සේ අර්බුදයට සිද්ධ වෙනවා රජයට සහනාධාර දෙන්න. ඔන්න රජය ඡන්ද ගන්න හොඳම ක්‍රමේ. අපි නිකන් දෙනවා. අඩු මේ ගානට දෙනවා. සහනාධාර දුන්නා. කුසිකර්ම දෙපාර්තමේන්තුව පිළිගන්න ඕනේ මේ ඇත්තට වශයෙන්ම තමන් පෙරදුනා කියලා. ඒ කියන්නේ පාඩු ලබන ව්‍යාපාර වලට විතරයි සහනාධාර දෙන්නේ. ලාභ ලබන ව්‍යාපාරවලට සහනාධාර දෙන්න ඕනේ. එහෙනම් ශ්‍රී ලංකාවේ කුසිකර්මයේ පාඩු ලබන ව්‍යාපාරයක් අද මොන කයිවාරුව ගැහුවත් ඒකේ ප්‍රතිඵලය මේ ආවේ. මේ දෙකටම දේශපාලඥයෝ සහ මේ නිලධාරීන් වග කියන්න ඕනේ. මේ අහිංසක ජනතාවගේ තිබුණු දේශීය බීජ, ඒ කියන්නේ රසායනික පොර නැතුව පාවිච්චි කරන්න පුළුවන් බීජ. මොකද ඒ බීජ වලට රසායනික පොර දැම්ම ගොයන් ගහ වැන්නවා. දැන් ආවොත් මම අක්කර 10යි පර්චේස් 37ක් වගා කරලා තියෙන්නේ. සේරම දේශීය බී. එක යූරියා කලඳක් අද රැයට හරි ගිහිල්ලා කවුරු හරි හොරෙන් හරි ඔකට ගැහුවොත් ගොයන් ගස් ටික වැටෙනවා. ඒක තමයි ඇත්ත. එතකොට මේ රසායනික නැතුව වගා කරන්න පුළුවන්. ඉරහඳ තාරුකාවල බලය අරන් වගා කරගන්න පුළුවන්. මේ වී ටික නොමිලේ දුන්න අස්වැන්න ඒ මදි වෙලා අපි කරපු විකෘතියක් හින්දා තමයි මේ ආර්ථික අර්බුදයක් આવත් එන්නේ. ඒකයි මම කියන්නේ දවත් අපි පරක්කු නැහැ. තවත් පරක්කු නැහැ. වහාම මේ පැරණි කුසිකර්මයේ තිබුණු විද්‍යාත්මක තොරතුරු ටික එක්කම් කරන එකයි කරන්න තියෙන්නේ. ඒ හින්දා තමයි මම මේ ගැන කතා කරනකොට මහාචාර්ය කාලෝ පොන්සේකත් එක්කලා. හරිද? ඒ වෙනකොට මේ කෑගල්ලේ සුනිල් මහත්මයා බොහෝ වෙලා අපිත් එක්ක ඉන්නවා. අයිබෝන් ඔබට. ආයිබන් මහත්තයා. ඔව්. ඔව්තුමා ගැටලුවම් කරන්න. මට මේ කන්දගම මහත්තයාගෙන් මේ දැනගන්න උනා. ඔව්. කන්දගම මහත්තයා මම මේ පැලන්පිටිය ඔබතුමා දන්නවා. පැලන්පිටිය අපි මේ එකවර අපි දේශන දෙකටම ගෙන්න ගත්තා. සමරయ్యගේ ගෙවල් ගාව මම ඉන්නේ. කන්දගම මහත්තයා මතක් වෙයිද දන්නේ නැහැ. මතකයි මං අපි කයගල්ලේ අර්ථාපලුත් හැදුවා මතක ඇති පැලැම්පිටිය උඩ. ඒවද එහෙනම් මේ මහ පොළොව එහෙමයි. ඔව් මේ කන්දගම මහත්තයා මේ මට දැනගන්න ඕන. ඔව් කතා දැන් මේ අපේ රටේ ඩොලර් ප්‍රශ්නෙට ලොකු මේ දායකත්වයක් දෙන මේ පැලන්පිටිය ප්‍රදේශයේ තේ ගොවි මේ දැන් අපේ දැන් ජීවිතත් කොතරම් පළදාරලා තියෙන තේ නිෂ්පාදනය බොහොම අඩු වෙලා තියෙන්නේ. මේ ඒකට අපිට මේ කාබනික පොර දාන්න බෑ ගොඩාක් හෙල් මේ කඳු තියෙන මේ පැත්තේ. ඒකට මොකක් හරි විකල්පයක් අපේ දැන් ඩොලර් ටික ගේන මේ ඩොලර් ටික අපිට නැති කරලා තියෙන්නේ මේ පොහොර ප්‍රශ්නෙත් එක්ක. ඒක පොඩ්ඩක් මේ අදහසක් ගන්න පුළුවන් කියලා ගන්නයි මේ වැඩසටහන ඉඩමදි ඒක විස්තර කරන්න බොහොම ස්තුතියි ප්‍රශ්න ඇහුවට. මම සාමාන්‍යයෙන් අවසර නැතුව ආයතනයේ මගේ පෞද්ගලික දුරකථන අංකය දෙනවා 071 600යි 98යි 91 071 600යි 98යි 91 මම වැවිලි කරුවෙක් මමත් හිටපු අතු අධිකාරිවරයෙක් බය නෑ මොකද ඒ දවස්වල සුද්දෝ කරාපු දේ මම දන්නවා සුද්දෝ ග්‍රීන් මැනුවරින් කියලා තිබුණා එක අයිටම් එකක් ඕකේ ඒ කියන්නේ කොළ පොර පාවිච්චි කිරීම අද ඒවා නොතල කැරලා ඔබතුමා මට කතා කරන්න රෑ 7න් පස්සේ ඕනම දවසක මම ওই පාඩම ඔබතුමාට උගන්වන්න පුළුවන්කමක් තිබ්බොත් මයි ගමේනේ මම ඇවිල්ලා යන්න ඔතෙන් මම හිතන්නේ ප්‍රශ්න ගොඩක් තියෙනවා දැන් අපිට මෙතනින් එහාට මේක ගෙනියන්න ඕනේ එකක් තමයි ආහාර අර්බුදයක් මවන්න උත්සාහ කරනවා. ඒක ආහාර අර්බුදය මවලා අපි කොතෙන්ටද ආය හරවන්න හදන්නේ. අපි හොඳට මතකයි ඓතිහාසිකව ලෝකේ ඇතම් ගණන් බැලීම් වලට තමයි අපිවත් ඈඳගත්තේ. ලෝකේ භෝගයක් දෙකක් තුනක් වැවෙන සහ ඒ මත ජීවත් වූ ආහාර සංස්කෘතියෙන් තිබෙන රටවල් මේ ආහාර පිහිගය පිළිබඳව ලොකු බියක් ඇති කරලා තැතිගැන්මක් ඇති කරලා අපි වාගේ ජෛව විවිධත්වයෙන් පොහොසත් ආහාර සුලභ රටවල් වලට ඒ සූත්‍රය ආදේශ කරා. ඒ නිසා අපි ජීවත් වෙච්ච ආහාර සංස්කෘතිය අතහැරලා අපි කකා බිබී හිටපු බොහෝ දේවල් අතහැරලා අපි තනි භෝගයක් මත යැපෙන්න පටන් ගත්තා. නැත්නම් ආහාර වර්ග දෙකක් තුනක් මත යැපෙන්න පටන් ගත්තා. එතකොට ඒ ආහාර භෝගයත් අපි දූෂණය කරා. ඒක ලොකු කරා, විශාල කරා, අස්වැන්න වැඩි කරන්න උත්සාහ කරා. ඊට සාපේක්ෂව පොළොවට අපි වද දුන්නා. පොළොව උදුරගත්තා. පොළොව සූරා කෑවා. ඊට සාපේක්ෂව අපිත් ලෙඩ වුණා. ඒ නිසා අති බහුතරයක් ඔබ දන්නවා ලංකාවේ ඉන්නේ රෝගීන්. අද ඊළඟ ප්‍රශ්නේ බෙහෙත් ප්‍රශ්නේ. නිසා ඔබයි මායි මේ ගෙවන මොහොත මේ ප්‍රශ්නය හරියට වටහා ගත්තේ නැත්නම් අපි තවත් අනතුරට යනවා කියලා නිරන්තරවම අපේ හිත අපට බල කරනවා. ඔබේ හිත ඔබට බල කරાવી. නිහඬව විවේකීව කල්පනා කරන්න පටන් ගන්න. මේ බරපතල උගුලකට තමයි මේ මිනිස්සු අහු කරමින් මේ යන්නේ. නිසා මේ
මරණය කරා ගෙනියනවාද අපිව. ඊට වඩා නිදහස් නිවහල් රටක් පොළොව නිදහස් කරගන්න ඕනේ නැද්ද? අපි ජීවිත නිදහස් කරගන්න ඕනේ නැද්ද? අපි නම් උපදින මිනිසුන්ගේ ජීවිත පරාදීනත්වයෙන් ගලව ගන්න ඕනේ නැද්ද? ඒ නිසා මේ ගැනත් හිතමු. අපි මේ අර්බුදය මනරම් විදිහට පාවිච්චි කරන්න බැයිද අපිට? ජනතාවගේ දෙයක් නැද්ද ඒකට? අපි ගිහලා යනවා අවසාන විරාමයට. අර්බුදය ඇත්ත සහ බොරුව. මේක ඔබට හිතන්න පුළුවන්. මේක එක කණ්ඩායම් තම තමන් නැන පමණින් මේ පිළිබඳ කියවූ ප්‍රමාණයෙන් තමන් මේක ආපහු කියවන්න ගන්නවා. ඒ නිසා මේක පිළිබඳ මහා පින්තූරේ වසන්ත බණ්ඩාර මහත්තයා කිව්වා වගේ මේකේ ලොකු පින්තූරේ බලන්න. මේක ඒක තමයි අපිට සැලැස්ම තේරෙන්නේ. ඒ නිසා ඔබත් මේ සැලැස්මට ආපහු වැඩ කරන්න පුළුවන් කෙනෙක්. අපි කතා කරමු කොහොමද වැඩ කරන්න කියලා විරාමයෙන් පස්සේ යනවා විරාමයට. ඔබ නැවත නිනාද සජීවී සංවාදයේ සමගයි මේක වන්නේ. ආහාර අර්බුදයේ ඇත්ත සහ බොරුව පිළිබඳව අපි කතා බහ කරමින් අද දවසේ. ඉතින් ඔබට ඔබ බොහෝ දේවල් ඔබේ අදහස් තියෙනවා. ඔබට බොහෝ දේවල් කියන්න කෙනෙක් ඕනේ. අපි කියන්න කාටද කියලා අපි තාම හරියට දන්නේ නැහැ. නමුත් ඔබට අපි අවස්ථාව දෙනවා. බොහෝ විට ඔබ අපට ඒවා තියෙන ලිපි බොහොමයකුත් තිබෙනවා. අපි යම් දවසක ඒ ලිපිවල තියෙන කරුණුත් එක්ක ඔබට මතක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබට යම් අදහසක් තියෙනවා නම් දීර්ඝ වශයෙන් අපිට ලියන්න පුළුවන්. නිෂ්පාදක නින්නාද රංගිරි ශ්‍රී ලංකා රූපවාහිනිය දඹුල්ල නිෂ්පාදක නින්නාද වැඩසටහන රංගිරි ශ්‍රී ලංකා රූපවාහිනිය දඹුල්ලකින් ලිපිනට ලියා එවන්න පුළුවන්. ඒත් එකම ඔබේ අදහස් යෝජනා හරි වටිනවා අපිට. මොකද අපි ජනතාවාදී පැත්තකින් ඉඳගෙන ඔබේ ජීවිතය සහ මගේ ජීවිතය සැපවත් කරගන්නේ කොහොමද මේ ප්‍රශ්න වලින් ගැහැට වලින්. අපි වසන්ත බණ්ඩාර මහත්මයා දැන් අපි හැමදාම මේ ටිකේ දන්නවා. අපි මේ අර්බුදයටත් කලින් අපි දැන් ප්‍රශ්න ඉදිරිපත් කරන්න සහ මේක අපූර්ව විදිහට විස්තර කරන මිනිස්සු හදලා ඉන්නවා. ඒ කියන්නේ ප්‍රශ්නය විස්තර කරන මිනිස්සුත් නිෂ්පාදනය කරලා තියෙනවා. මේකත් මේ අධ්‍යාපන ක්‍රමය ඇතුළේ. හැබැයි ප්‍රශ්නට උත්තර හොයන මිනිස්සු අපි දැක්කේ නෑ මාධ්‍යකවත්. අපි නිසා අපි ටිකක් වැඩිපුරම අපේ රූපවාහිනියේ ගොඩක් සංවේදී මේ විකල්ප හොයන මිනිස්සුන්ට දැන් අපි මේ යුග ගණනාවක් විදුලිය නැතුව අපිට කොහොමද ජීවත් වෙන්න පුළුවන්? අපිට අවම බලශක්තිය පරිභෝජනයක් දක්වා යන්න පුළුවන්ද? ආහාර නාස්ති නොකර අපි කොහොමද ආහාර අර පිරිමැස්මෙන් පාවිච්චි කරන්නේ? අපි දන්නවා තාමත් උත්සව ශාලාවල පිටිපස්සට ගියහම මේ සාමාන්‍ය උත්සව ශාලාවල පිටිපස්සේ විශාල බත් පිටින් විසික් කරලා තියෙනවා. සමහර ස්ථානවල අපි දන්නවා ඒක ආහාර නාස්ති. මේ ගස්වල වැටෙන ආහාර මේ ඔබතුමාගේ වගේ මේ අර්බුදයේ පියමන් කිරීමේදී ජනතාවගේ සූදානමක් වසන්ත බණ්ඩාර මත එහෙම තියෙනවද? අපි හිතනවා මේ කවුරු හරි මැජික් දන්න එක්කෙනෙක් ඇවිල්ලා එහෙම නැත්නම් මේ අදුෂ්‍යමාන බලවේගයක් කියලා දෙයියෙක් වගේ කෙනෙක් ඇවිල්ලා අපිට මේවා දෙයි උදේ වෙනකොට වගේ කියලා. එහෙම ඉඳලා අපි හැබැයි මිනිස්සුන්ගේ දායකත්වය මොන වගේද අපි මේ අර්බුදයේදී වඩා වැදගත් වෙන්නේ? ගමකමතුමා මේ අර මහා පින්තූරට යටත් තමයි මම මේ දිගටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මාර කියපු දැන් මේ නිෂ්පාදන පද්ධතියටම සම්බන්ධයි පරිභෝජන රටාව. ඒකෙන් වියුක්තවනේ ඒක තියෙන්නේ. මොකද මේ මහා සමාගම් වලට මේ පරාදීන නිෂ්පාදන පද්ධතිය පවත්වාගෙන යන්න පුළුවන් වෙන්නේ ඊට සමගාමීව පරිභෝජන සංස්කෘතියත් වෙනස් කරාම වෙනස් වුණාම යම් ප්‍රමාණයක් වෙනස් වෙනවා. ඊටු ටික වෙනස් කරනවා. විශාල වශයෙන් වෙනස් කරන්නේ වෙළඳ පොළ මිල විකෘතීන් හරහා අධ්‍යාපනය හරහා ප්‍රචාරණය හරහා යම් ප්‍රමාණයක් කරනවා. වෙළඳ පොළ මිල විකෘති. දැන් අපේ රටේ මම මෙතුමා ඒ කියපු එකට මම ඒ විදිහටම එකඟ වෙන්නේ නැහැ. ලෝකයේ ගමගෙමතුමා ආයුධ මේ යුද්ධ වලට වේදම් කරන මුදලට වඩා වැඩි ප්‍රමාණයක් කුසිකර්මාන්තයට සහනාධාර දෙන්න වේදම් කරනවා. බටහිර රටවල් දල වශයෙන් අවුරුද්දකට ඩොලර් බිලියන 300කට වැඩි ප්‍රමාණයක් සහනාධාර ලෙස තමන්ගේ ගොවියට දෙනවා. මොකටද? මිල අඩු කරලා අපේ වගේ රටවලට ඩම්ප් කරන්න. අපේ වගේ රටවලට අඩු මිලට එවලා මෙහි ආහාර නිෂ්පාදනය කඩාවට්ටන්න. බිලියන 300ක්. එතකොට ගොවියට සහනාධාර ලෝකේ හැම රටකම නිෂ්පාදන පද්ධතිය ඉහළ මට්ටමක තියෙන හැම රටකම ගොවියට සහනාධාර දෙනවා. ඒක මුදලින් වෙන්න පුළුවන්, ණය පොලිස් සහනාධාර වෙන්න පුළුවන්. දැන් අපේ රටේ ගොවි ජන බැංකුව කියලා ඊටාම ශක්තිමත් බැංකුවක් තිබුණා. එතකොට ඒක ඔය පී.බී. ජයසුන්දර කියන හාදයා තමයි ඒක වහලා දැම්මේ. ඒකේ ණය සහ ඉතුරුම් අනුපාතය අතර 2% ප්‍රමාණයක් තිබුණේ. ණය ගෙවීම 98%ක්. ඉතාම හොඳට නඩත්තු කරු බැංකුවක් බහලා දැම්මා. අර පරාදීනත්වය ඇති කරන්න ඒක ඕන. යෙදවුම් පැත්තේ ඒ සහාය දීම මුදලින් දෙන සහනාධාර වෙනුවට පොහොර හැටියට සහනාධාර දුන්නා. ඒතර මොකද වෙන්නේ? ඇමරිකාවේ තිරිගොවියට 20% දෙනවා නිෂ්පාදනයට අදාළව දෙන්නේ. ඒක මුදලින් ගෙවන්නේ.
අපිට අඩු මිලට තිරුම් පිටිය යවන්න. හැබැයි අපි මොකද්ද කරන්නේ? මුදලින් ගොවියාට දෙන්න ඕන සහනාධාරය එහෙම නැත්නම් වෙනත් පොලිස් සහනාධාරයක් ලෙස ගොවියාට සුද්ධ මූල්‍ය ණය බරින් ගැලවෙන්න කරන්න ඕන දේ වෙනුවට පොහොර සහනාධාරයක් දුන්නා. ඉතින් පොහොර භාවිතය දිරිමත් වුණා. ඒ කරපු වැඩෙත් ගොන් විදියට කරේ. ඒතර සහනාධාර දීම වැරදි කියලා මම කියන්නේ. සහනාධාර දෙන්න ඕන. ලෝකේ පුරාම සහනාධාර මගින් තමයි නිෂ්පාදන පද්ධතිය දිරිමත් කරලා එක්තරා මට්ටමකට ආපුවම සහනාධාර ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් වෙනවා. ඒක එකවරම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඊළඟට මේ අපි ඔබතුමා කිව්ව එක නිවැරදි. දැන් ලෝකයේ රටවල් ගත්තොත් එimhe අපේ රටේ හිතන්නකෝ දැන් මේ ප්‍රජාතන්ත්‍රවාදය ගැන අපේ තියෙන සංකල්පය. දැන් ස්විට්සර්ලන්තයේ රටක් ගන්න ඔය තරු පහේ ප්‍රජාතන්ත්‍රවාදය තියෙනවා කියලා රටක් නේ. හැබැයි අපි ඔය ජිනීවා LTT සංවිධානයත් එක්ක ආණ්ඩුව ජිනීවා සාකච්ඡා කරන කාලේ අපි ගියා උද්ඝෝෂණය කරන්න. ලෝකේ රටවල් ගොඩකින් ආවා ලංකාවෙන් අපිත් ගියා ඒක සංවිධානය කරන්න. ගියාම උද්ඝෝෂණයක් කරන්න. පිටරට මිනිසුන්ට ඇවිල්ලා උද්ඝෝෂණ කරන්න බෑ. ඒ රටේ පුරවැසියෙක් ඉල්ලුම් කරන්න ඕන. පොලිසියෙන් අවසර ගන්න ඕන. අවසර ගද්දි කියන්න ඕන කී දෙනෙක් එනවද, තැන කොතනද, කොපමණ වෙලාවක්ද, මොකද්ද ප්‍රශ්නය, මේ මොනවද ස්පීකර් පාවිච්චි කරනවද, කොතෙක් දුරට ඇහෙනවද, ඒ වගේ බලය කොච්චරද, ඊළඟට කොන්දේසියක් තියෙනවා අවසර දුන්නත් තැන වෙනස් කරන්න පුළුවන්, වෙලාව වෙනස් කරන්න පුළුවන්. ඒගොල්ලෝ වෙන ප්‍රශ්නයන් නිසා පොලිසියට ඕන නම් මෙතන බෑ අතන කරන්න කියලා අපි ඒක අහන්න ඕන. ඒ තරු පහේ ප්‍රජාතන්ත්‍රවාදයේ තීද්දිත් අන්න එහෙම තමයි උද්ඝෝෂණයක් කරන්නේ. හැබැයි අපේ නීතිච්ච සංගමයේ අපේ මානව හිමිකම් කොමිසම කියන්නේ එහෙම බෑ. හිතුන වෙලාවක ජනාධිපති කාර්යාලයත් වහන්න පුළුවන්, ඕන දෙයක් පාර බ්ලොක් කරන්න පුළුවන්, ඇම්බියුලන්ස් නවත්තන්න පුළුවන්, ගෑස් නැත්තම් පාරට පැනලා පාර බ්ලොක් කරලා ඒක කරන්න පුළුවන්. ඒතර අපිට ප්‍රජාතන්ත්‍රවාදය ගැන තියෙන අපිට වෙනම කියවීම. අර ඇත්ත තරු පහේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන රටවල තියෙන ප්‍රජාතන්ත්‍රවාදය නෙවෙයි. අපි ඉල්ලන්නේ ඒක. අපේ නීති සංගමය කියන්නේ ඒක ඕන කියලා. හැබැයි ඒක නෙවෙයි මේ තියෙන්නේ. මේ ආහාර සංස්කෘතිය සම්බන්ධයෙන්ුත් එහෙම. ලෝකයේ දැන් අපි මේක කිව්වොත් එහෙම අපිට බණී මේ ආණ්ඩුවේ උන්ට පිස්සු කෙලින්න හොරකම් කරන්න ඔක්කොම ඉඩ දීලා ඒවා නිවැරදි කරන්නේ නැතුව අපිට විතරක් වෙනස් වෙන්න කියලා මේ බණ කියනවා කියලා. හැබැයි ලෝකයේ පුරාම මේ ආහාර සංස්කෘතිය වෙනස් කර ගැනීමේ විශාල ප්‍රවණතාවයක් තියෙනවා. එකක් සෞඛ්‍ය හේතුව, අනිත් එක තමයි අර කියන මිනිමලිසම් කියලා අර අවම ජීවන මට්ටම. ඒක බොහොම උසස් ගුණයක් ලෙස හිතනවා. කන්න තියෙන සියල්ල කාලා දාන්න නැතුව බොහොම දැන් වෙජිටේරියන් ආහාර එළවලු භාවිතය දිරිමත් කිරීමේ, මස් මාංශ කෑම අඩු කිරීමේ එකක් තියෙනවා. ඒක සමහර අය ඒක කරන්නේ සෞඛ්‍ය නිසාම නෙවෙයි. මේ ලෝකයේ ආහාර අර කියන දරුවෝ මිලියන 800ක් රැට කෑම නැතුව බුදියන්න ප්‍රධාන හේතුවක් තමයි ධාන්‍ය මස් පිණිස යොදා ගැනීම. හරක් මස් කිලෝ එකක් හදන්න ධාන්‍ය කිලෝග්‍රෑම් 8ක් යනවා. කුකුල් මස් කිලෝග්‍රෑමයක් හදන්න ධාන්‍ය කිලෝග්‍රෑම් 4ක් යනවා. ඒතර අර මිනිස්සු අර බටහිර මිනිස්සු ඒක කරන්නේ පෙරේතකම අඩු කරගන්නේ, මස් වලට තියෙන පෙරේතකම අඩු කරගන්නේ, වියදම අඩු කරගන්න එකත් එක හේතුවක්. ඊළඟට සෞඛ්‍ය හේතුවත් එකක්. හැබැයි අර හේතුව ලෝකයේ මේ ආහාර හිග වෙන්නේ පරිසරයට විශාල හානියක් වෙන්නේ මෙන්න මේ මස් කෑම නිසා. එහෙනම් අපි ඒක පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. එහෙම දියුණු විදියට හිතලා ආහාර සංස්කෘතිය වෙනස් කර ගැනීමේ ලෝකයේ විශාල කතිකාවක් තියෙනවා. හැබැයි අපේ රටේ ඒක කතා කරොත් එහෙම අර කියන විදිහට අපිට බනිනවා. මේ ආණ්ඩුව පිස්සු කෙල්ලනවා, හොරකම් කරනවා, උන් හොඳට කනවා, අපිට කියනවා අහවල් විදිහට කන්න කියලා. දැන් ගමකෙමතුමා මම දන්නේ මම පාරක ගියොත් පැල තවානක් දැක්කොත් මම බැහැලා බලනවා පාර දිගේ වතු වල වවලා තියෙන මොනවද කියලා. වැටවල් වල මල් ගස් තමයි තියෙන, වත්තේ ඇති වෙන්න ඉඩ තියෙනවා, මොනවත් වවන්න නැතුව උඩ බලාගෙන ඉන්න පැල තවන් වල 90ක් තියෙන්නේ විසිතුරු මල් වර්ග. ඒවා මොකට පවත්වනවද කියලා මම දන්නේ නැහැ. මම ඉන්නේ පර්චස් 15ක ඉඩමක. ඔබතුමාත් ඇවිල්ලා තියෙනවනේ. පොල් ගස් දෙකක් තියෙනවා. ඒ පොල් ගස් දෙක හොඳටම ඇති. පොල් කුඩුවත් අපි විසික් කරන්නේ නැහැ. පොල් කුඩුත් අපි ආහාරයට ගන්නවා, අඹරලා ගන්නවා, රොටිය වලට දානවා. අපි පොල් කුඩු සල්ලි දීලා කරනවානේ බිස්කට් හැටියට. ඔය බිස්කට් වල 40-50% පොල් කුඩු තියෙන. අර මේ වර්ජින් කොකනට් ඔයිල් හැදුවම ඒකේ කුඩු පුඩු කරලා පිටි කරලා බිස්කට් වලට දානවා. ඒතර ගෙදර තියෙන පොල් කුඩු ටික අඹරලා කන්න බැරි කමන්නේ. මා අඩි 15 කෑල්ලක පලා වර්ග 10ක් තියෙනවා. වම්බුඩු තියෙනවා, බණ්ඩක්ක තියෙනවා. කඩෙන් එළවලු ගේන්නේ නැහැ. ඒතර ඒවා ඇඹුල විදියට කන්න පුළුවන්, මලවල කන්න පුළුවන්, කිරට කන්න පුළුවන්, එක එක විදියට කන්න පුළුවන්. ඉතින් මම මේ කියන්නේ නාගරික මිනිසුන්ට පවා ෆ්ලැට්ස් වල ජීවත් වෙන අයට හැර ආහාර සංස්කෘතිය වෙනස් කරගත්තම මේ වෙළඳ පොළ මත යැපීම විශාල වශයෙන් අඩු කරගෙන ස්වයංපෝෂිත භාවයක් ගෘහස්ත මට්ටමින් ඇති කරගන්න පුළුවන්.
දැන් අපි මේ වසවිස නැති එක පවා වසවිස නැති ඒවා විකුණුවත් අපි ගන්න නැහැ කියලා හිතනවා නම් නිකන් ගෙවල් අවට එහෙම ගත්තොත් වසවිස නැති ආහාර 30 ගාණක් අපි මේ ඊපෙරද ලයිස්තුවක් හැදුවා නිකන් වැටෙන් කඩා ගන්න මේ ගෙවත්තෙන් මිදුලෙන් කඩා ගන්න දේවල්. එතකොට ඒක නිකන් වෙන්නේ නැහැ අර කියන උසස් මනසින් ආහාර සංස්කෘතිය වෙනස් කරගත්තේ නැත්තම්. අධ්‍යාපනයට එකතු වෙලා ලාභෙට තියෙන දේ කන්න ඕන ආණ්ඩුව එවුන් පිස්සු කෙල්ලනවා උන් හොදට කනවා අපිත් ඒ විදිහට කන්න ඕන මේ කියලා එහෙම හිතුවොත් මේක වෙනස් කරගන්න බෑ. එහෙම නැතුව අර බටහිර මිනිහා හිතන විදිහට දියුණු මනසෙන් හිතුවොත් ආහාර සංස්කෘතිය වෙනස් කරගෙන ඊට අදාළව භෝග විවිධත්වයක් අර කියන ඒක භෝග වගාව වාණිජ භෝගය කරන මිනිස්සයාටම තමන්ට අවශ්‍ය කෑම ටික එළවලු ටිකක් හදාගන්න පුළුවන්. අපි කුඩා කාලේ ගමක මෙතුමා එදා මේක තිබුණා. මගේ පවුලේ 9 දෙනෙක් හිටියා. එතකොට නාගරික ප්‍රදේශයක අපි ජීවත් වුණේ ඒ තකර භාගයක විතර ඉඩමේ නැති දෙයක් තිබුණේ නැහැ. හැම වෙලේම කිසි දෙයක් විකුණන්නේ නැහැ. කන්න අසල්වැසියන්ටත් කන්න හරක් දෙන්නෙක් හිටියා කිරි ඕන තරම් කන්න උදේ ඉඳලා හවස වෙනකම් මුදෝ පොද බොණ්ඩද. හැබැයි අපි 9 දෙනාටම අම්මා පනවලා තිබුණ නීතියක් මොකද්ද? ලිඳ ගාවින් දත්මදලා මූණ හොදන්න යන්න ඕන පොල් ගහක් යටට. 9 දෙනා චක්‍රීයව ගහක් යටට ගිහිල්ලා තමයි වතුර බාල්දිය අරන් උදේට මූණ හොදන්නේ. සමහරට අපි නාන්නත් ලෑස් එහෙම වතුර ඇදගෙන එතනට ගිහිල්ලා නානවා ලිඳේ වතුර. ටැප් වතුර නැහැ කාලේ ලිඳේ වතුර වත්තේ ලිඳක් තියෙනවා. ඒ විදියට අර තියෙන කුඩා භූමියේ මහා නිෂ්පාදන පද්ධතියක් නඩත්තු කරා. පොල්ද කොස්ද දෙල්ද පළතුරුද ඕනෑම දෙයක්. ඉතින් ඒක ආකල්ප පිළිබඳ ප්‍රශ්නයක්. එහෙම ඒ ඉඩම් අදත් තියෙනවා. හැබැයි ඒ වගේ අද ඉන්න දරුවෝ ඒක එහෙම කරන්නේ නැහැ. හරි. එතකොට ඒ කොස් ගහක් තියෙනවා ඒක කපලා ඒක වෙන මොකක් හරි කරන්න හදන්නේ. ජනෙල් හදන්න හදනවා ඒකෙන් නැත්නම් ගෙදරට අනවශ්‍ය විදිහට ලොකු ගයක් හදාගෙන ඒකට ගෙදර තියෙන ගස් ටික කපනවා. නැත්නම් බෑන හරි දුව හරි ඒ ගස් ටික කපයි යන්න කියලා එවනවා. එතකොට ඒ ගස් ටික කපලා දෙනවා. ගෙදර ඉතින් එතකොට මේ අපි සමස්තයෙන් අපේ ජීවන ක්‍රමය වෙනස් කරගෙන අපිට එදිනෙදා මා පොඩි උදාහරණයක් කියන්නම් තප්පරයකින් මගේ ඥාතියෙක් මම ඉන්දියාවේ මිනිස්සු හිතන විදිය අපි හිතන විදියයි. මේ තේරුම් ගන්න ඕනේ. විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරයා එතුමා මේ පශ්චාත් උපාධියට ගිහිලා එතුමාගේ ගුරුවරයා මහාචාර්යතුමාගේ ගෙදර වාහන දෙකක් තියෙනවා. පොඩි වාහන ලොකු පඩි හම්බුනාට මහා වාහන නෙවෙයි ඒගොල්ලෝ තියාගන්න මරුටු වගේ පොඩි වාහන. ඒතර භාර්යාව ගුරුවරියක් එතුමිය ටිකක් දුර පළාතක ඉන්නේ. ඒ නිසා වාහනෙන් ඉස්කෝලේට යනවා. වාහනේ විකුණලා මේ එයාට මාරුවීමක් හම්බෙනවා ගෙවල් ළඟට. ඒතර එයා කල්පනා කරනවා දැන් මට මේ වාහනේ වැඩක් නැහැ. ඒක අපරාධ ගෙදර තියාගන්න. හදිසිය එහාට මෙහාට යන්න මහත්තයාගේ වාහනේ තියෙනවා. වාහනේ විකුණලා මොකද අපි කරන්නේ කියලා කතා කරාම එයා කියනවා මහත්තයා කියනවා නෝනා කියනවා මට දැන් කාලේ පොඩ්ඩක් ඉතුරු වෙනවා. ඒ නිසා එළදෙනෙක් අරන් දෙන්න මට ඉතුරු ටික බැංකුවේ දාමු කියලා. එතකොට මේ උපාධියක් පශ්චාත් උපාධියක් තියෙන ගුරුවරියක් මහාචාර්යතුමෙක්ගේ භාර්යාව එතුමිය දැන් අර ඉස්කෝලේ ළඟ නිසා ලැබිච්ච වෙලාවෙන් ගෙදර ඔක්කොම ගෙවත්ත වගා කරනවා. දැන් අමතරව එළදෙනෙකුත් හදන්න පුළුවන්. ගෙදර වත්තේ තියෙන කුසකාර්මික අපද්‍රව්‍යයි වැටේ තියෙන දේවල් කපලා දීලා කන්න දෙන්න. එතකොට ඒක ආකල්ප පිළිබඳ ප්‍රශ්නයක්. ඒක වෙන ප්‍රශ්නයක් නෙමෙයි. එතකොට මේ අපේ නිෂ්පාදන පද්ධතිය වෙනස් කරගන්නත් ගෘහස්ත ස්වයංපෝෂිතභාවය ඇති කරගන්න ඒ ප්‍රදේශයේ ග්‍රාමයේ ඒ ගොවිපළ ඇතුලේ දැන් මහා ගොවිපළවල් තියෙනවා. හැබැයි ඒ ගොවිපළේ වැඩ කරන මිනිස්සුන්ට කන්න ටික නැහැ. ඒ ඔක්කොම වාණිජ භෝග විතරයි වවන්නේ. ඒතර මේ වගේ ගොවිතැන් ක්‍රම වෙනස් කර ගැනීම, ආකල්ප වෙනස් කර ගැනීම, ආහාර සංස්කෘතිය වෙනස් කර ගැනීම මේ සමස්තය ඇතුලේ තමයි නිෂ්පාදන පද්ධතිය පරාධීනත්වයෙන් ගැලවෙන එකත් වෙන්නේ. හැබැයි ඒක අපි වෙනස් වුණා කියලා විතරක් වෙනස් වෙන්නේ නැහැ. අර කියන රජයේ විසින් කළ යුතු මැදිහත් වීමක් තියෙනවා. ඒක නොකර ජාවාරම්කාරයන්ට මේ මහා සමාගම් ඕන විදිහට වෙළඳපොළ හසුරවන්න ඉඩ දීලා රජය බලන් ඉන්නවනම් උන්ගෙන් කොමිස් එකක් ගහලා අපි කොච්චර වෙනස් වෙන්න හදුවත් වෙනස් වෙන්න බෑ. පොඩි ප්‍රමාණයක් පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම අපි කරන්න ඕනේ නැත්නම් අපිට අපේ ජීවිත එහෙම වෙනස් කරගන්න එක කොහොමත් හොඳයිනේ. ආහාර ප්‍රශ්න මොනවා වුණත් සෞඛ්‍යයට හොඳයිනේ. සාක්කුවට හොඳයි. කොස් හැදුනත් කන්න දන්නේ නැහැ, දෙල් හැදුනත් කන්න දන්නේ නැහැ. ගෑස් නැති වුණොත් මුළු තැන්ගේ අක්‍රිය වෙනවා. විදුලිය නැති වුණොත් අපි නවතිනවා ඒ තැන්වල. ඒ වගේ මේ අපි කොයිතරම් පරාදීනද කියලා අපිට දැනෙන්න ගත්තේ මේ අර්බුදය ආවෙන් පස්සේ. හැබැයි ඔබතුමාට පොඩි අවසරයක් තියෙනවා. මොකද ඔබතුමා මේ කියන්න ගත්තේ මේ අර්බුදය එන්නත් කලින්නේ. ඒ කියන්නේ මේ මහජනයාද වෙනස් විය යුතුයි. මහජනයාගේ හැටි තමයි අපි මේ පාලකයෝ තෝරගෙනත් තින්නේ. එහෙම සාමාන්‍ය කතාවක් තියෙනවා. කෙසේ වී නමුත් කන්දේක මහත්තයා මෙතනින් එහාට රට ගෙනියන්න අවශ්‍යයිනේ.
නැතුව දැන් අපිට ඩොලර් නැති වුණා කියලා මොනවා කරන්නද? අපි සාමාන්‍යයෙන් අපි ජීවත් වෙන්න ඕනේ. අපි සන්තෝෂෙන් ජීවත් වෙන්න ඕනේ. ඒකට අපි නිරෝගීව ජීවත් වෙන්න ඕනේ. මේ සඳහා අපිට සැලැස්මක් අවශ්‍යයි. ඒකට ඔබතුමා කියන්නේ මේක දිනන්න පුළුවන්. අපේ මොනවද වෙන්න ඕනේ මේ වෙලාවේ? අපේ ගොවිතැන කොහොමද අපි නිවැරදි කරගන්න ඕනේ? ඔව්. අපේ ආකල්ප මේ දියුණු කරගන්න ඕනේ. රටේ මේ වෙලාවේ මතුවිය හැකි තියෙන අර්බුද වලට අපෙන් මොකද්ද සිද්ධ වෙන යුතුකම? අර පැත්තෙන් රජයටත් තියෙන යුතුකමක් මේ වෙලාවේ. රජයයි මේක ගමේ භාෂාවෙන් කිව්වොත් ඇනුවේ. මේක ඇනුවේ ඒගොල්ලෝ. එහෙනම් ඒගොල්ලන්ට තියෙන යුතුකමක්. අපි වසන්ත බණ්ඩාර මහත්තයා කිව්වා වගේ අර ආධාර ගොවියන්ට දෙන්න ඕනේ. සහන ආධාර දෙන්න ඕනේ. මම ඒකට එකඟයි. මම විරුද්ධ පොහොර සහන ආධාරයට. සහන ආධාරයක් හැටියට දෙනවා නම් අපි දන්නවා අද කුඹුරු අක්කරයක් අපිට හාලා වපුර ගන්න යනවා රුපියල් 35000ක් විතර මිලක්. මේකේ වැඩි මිලක් යන්නේ ඇත්තටම මේක හාලා වපුර ගන්න ට්‍රැක්ටර් කුලිය සහ අනිත් ටික. ඇයි මේ සල්ලි ටික රජයට දෙන්න බැරි? ඒ හා සමාන මුදලක් රසායනික වලට දෙනවා නම් රසායනික වලට දෙන එක අඩු කරලා මේක දුන්නපුවාම මේ ඩීසල් ටික නොමිල දෙන්නවා ගොවියන්ට. දෙක දී ගන්න උඩ තරම් ආයතන ගොවිතැන් සේවාවෙම තියෙනවා. මැනලා කිරලා මේක කොච්චරක් දෙනවද සීසෙන්ට කොච්චරක් දෙනවද පියදාසට කියාගෙන දන්නවා. මේ ටික දුන්නොත් බැයිද අපිට නිෂ්පාදනය වේද වඩු කරන්න. ඒක කල යුතු වැඩක්. ඊට පස්සේ බිත්තර වී ටික හරිද? බිත්තර වී ටික ලබා ගන්න පහසුකමක්. එමුනම් ඔය ගොවි එක්කෙනෙක්වත් ඔය කුඹුරු වැඩ කරන්න තු නවතින්නේ. කුඹුරු වැඩ කරනවා. ඔව් හිර වෙන්නේ එතන. අද සල්ලිත් තියෙන ඔයගොල්ලෝ ගාව තිබුණත් ඩීසල් නැහැ. ඒක වෙන කතන්දරයක්. එන්නම ගොවියන්ට ඩීසල් ටික කොහෙන් හරි හොයලා දෙන්න. මොකද එතනනේ ආහාර අර්බුදය බේර ගන්න තියෙන තැන. නමුත් ගොවියා කන්නේ කඩෙන්නේ. ඔව් දැන් ගොවියා කඩෙන් කන්නේ වී ටික විකුණලා ගිහලා කඩෙන් කනවා. ඒ තමයි මම කිව්ව ආකල්ප වෙනස් කරන්න කිව්ව මම එතන. ඉස්සල්ලාම ගොවියාගේ ආකල්පය වෙනස් කරගන්න ඕනේ. මේ වගා කරන්නේ අපිට කන්න මිනිස්සුන්ට කන්න. අපිට කන්න නම් අපි මේක පරිස්සමෙන් වහ නැතුව හදාගන්න ඕනේ. මේ විදිහට කරගන්න නියමිත වෙලාවට කවුරු පෙළ පාලියක් කිව්වත් මේවා හරියන්නේ නැහැ. අපි කුඹුරේ කරගත්තොත් තමයි අපිට තියෙන්නේ. අපි කුඹුරට බහින්න ඕනේ. අන්නේ බහින මිනිස්සුන්ට දිරිගැන්වීමක් හැටියට මේ රජයේ තමන්ගේ වැරද්ද බාර අරගෙන ඔවුන් ඒකට වන්දි ගෙවන්න ඕනේ. ඒක තමයි ඇත්ත. ඒක නෙමෙයි කතා කරන්නේ. වන්දි දෙන්නේ පරාදුනොත් කියලා රජය කියනකොට මේ කට්ටිය ඒකවත් විශ්වාස නොකරගෙන අර පෙළපාලි යන කට්ටියගේ අර තේමා නාට්‍යයක වීදි නාට්‍යයන්නේ වීදි නාට්‍යයට රඟපානවා. සිද්ධ වුණේ ඕක. එතකොට නමුත් කොහොම හරි අමාරුවෙන් ගිය කන්නේ කළා මිනිස්සු. මේ කන්නේත් මම දකින පොඩි පසුබෑමක් තියෙනවා. ඒ ඔය වී කතන්දරේ. නමුත් අපේ උගන්වනවා නම් මේ රට සහලින් නෙවෙයි ආහාරින් ස්වයං පෝෂණය කරන්න ඕන කියලා. මේක තමයි මේ රටේ ප්‍රධානම කතන්දරය විතර දැන්. ඒ තරමට ආහාර තියෙන රටක්. බඩගින්නේ මැරෙන්නේ නැහැ. බඩගින්න නිසා ලෝක මිනිස්සු මැරෙනවා නම් අන්තිම මිනිහා මැරෙන්නේ ශ්‍රී ලංකාවේ. ඒ කණ්ඩ තියෙනවා මේ රටේ. කන හැට දන්නේ නැහැ. ඒ හින්දා ආහාරයෙන් ස්වයං පෝෂණය කරමු. ඒ කුසිකර්ම දෙපාර්තමේන්තුවේ මේක අමතක වෙන්න බෑ. 1937 ඉඳලා ගොවිකන් දෙපාර්තමේන්තුව නිකුත් කරපු පත්‍රිකා ටික මං ගාව තියෙනවා. ගොවිකන් දෙපාර්තමේන්තුව කුසිකර්ම නෙමෙයි කුසිකර්ම දෙපාර්තමේන්තුව වෙන්නේ පස්සේ. ඒ ගොවිකන් දෙපාර්තමේන්තුව අල හදන හැටි පරිප්පු හදන හැටි නම් උගන්වලා තියෙනවා අපිට. මේ රටේ මිනිස්සුන්ට. පරිප්පු කියන්නේ මයිසූර් පරිප්පු නෙමෙයි. අනිත් පරිප්පු වර්ග තියෙනවා තෝර පරිප්පුෙම ඒව නම් උගන්වලා තියෙනවා. ඇයි දැන් ඒව ගැන කතා කරන්නේ නැත්තේ? ඒව එකක්වත් ගණන් ගන්න නැහැ. ඔබ කියන්නේ මේ ආහාර කෘෂිකර්මයේ සඳහා මැදිහත් වෙන මූලික ආයතනයක් වෙන පාරක් ගියා කියලා කියන්නේ. ඒක වෙන පාරක ගියා කියලා නොදැනුවත්වම වෙන පාරක් ගියයි. පිලිපියනේ හදනවා සහල් අභිජනන මධ්‍යස්ථානය. මොකද ඔයගොල්ලෝ දැනගත්තා ඊරි එක ඒගොල්ලෝ දැනගත්තා ඒගොල්ලෝ රසායනික කෘෂිකර්මයේ ව්‍යාප්ත කරන්න හැදුවට මේ රටවල් වලට මිනිස්සු මේක එකපාර වැළඳගන්නේ නැහැ. ඒ නිසා අස්වැන්න වැඩිපුර හැදෙන වී වර්ගයක් පෙන්වන්න මේගොල්ලන්ට. ඒ හින්දා ඒ බීජ නිෂ්පාදනය කිරීමේ සමාගම හදනවා ඊරි එක හිටියේ මහාචාර්ය මූමා. ඒ දවස්වල හිටියේ මීමා නෙමෙයි මූමා. මහාචාර්ය මූමා. ඒගොල්ලෝ ඔක්කොම එක්කහුව වෙලා මේ කෙටි උසයන් නැති කරල පේන ගොයන් ගහක් හදලා මට මතකයි ඒ දවස්වල උගන්වන්න නැති උඹලගේ ගොයන් ගහ උඩ උස යනවා. ඒක නැමෙනවා. නැමෙනකොට සූර්යාලෝකයේ වැටෙන්නේ උඩින් විතරයි යටින් වැටෙන්නේ නැහැ. අපේ ගොයන් ගහ කෙලින් යන්නේ හවස ඉරේලියත් වෙනවා. දවල් ඉරේලියත් වෙනවා. ඉරේලිය තමයි ආහාර නිෂ්පාදනය කරන්නේ. ඒ හින්දා කරල හොඳට පේනවා. ඔහොම ඉගෙනුවා. හරි දොහම ගන්නලා ඒ කුසිකර්මය අපේ රටට ගෙනල්ලා ඒක උඩ තමයි ඔවුන්ගේ ව්‍යාපාරය උන් දියුණු කරගත්තේ. එහෙමනම් මේ අද වෙලා තියෙන මේ වැරද්දට
වන්දි ගවන්න ඕනේ ඒක මෙහාට ගෙනාපු රජය. මෙහාට ගෙනාපු නිලධාරී. ඒගොල්ලෝ ඒක බාර ගන්න ඕනේ. එන්දා ඒගොල්ලන් ඒ කැපකිරීම ඒ වගකීම් බාර අරන් නැවත ක්‍රමානුකූලව අඩුම රසායනික ප්‍රමාණයකින් එකපාර බෑනේ මේක නවත්තන්න. අඩුම රසායනික ප්‍රමාණයකින් වගා කළ හැකි බීජ වර්ග හඳුන්වා දෙමින් නැවත විනාශ වෙච්ච ගොවි බිම සුද්‍ර ජීවීන්ගෙන් පිරුණු ඒ කියන්නේ පණ තියෙන හුස්ම ගන්න ගොවිපලක් බවට පත් කරමින් ඒ සඳහා අවශ්‍ය කාබනික යෙදවීම් කොහොමද යොදවන්නේ? ඒ කාබනික යොදවලා හරියයිද? සෝදාපාලුව තියෙන රටක එහෙමනම් සෝදාපාලුව කොහොමද අපි නවත්තගන්නේ? ඔබට අභියෝගයක් දුන්නොත් මේ රටේ මේ කෘෂිකර්මය නැත්නම් මේ ගොවිතැන සැලසුම් කරලා කියලා ඔබ ඒක බාර ගන්නවද? අනිවාර්යයෙන් මට කන්න තුනක් ඇති. කන්න දෙකයි අවශ්‍ය වෙන්නේ. කන්න තුනක් ඇති පෙන්නන්න මේක කරන්නේ කොහොමද කියන කාරණා. හැබැයි එකක් අර එක මහත්තයෙක් කිව්වා වෙලාවට වතුර නැහැ මොකුත් නැහැ කියලා. ඒ හින්දා ඒ කට්ටියත් ඒ එකම මට උදව් කරන්න. මොකද හේතුව තමයි નિયમિત වෙලාවට වතුර දෙන්න නැතුව දවස් 10ක් වතුර දෙනක පරක්කු කළොත් ඒ හේතුව නිසා කෘමීන්ට මුණ දෙන්න විශාල කෘමිනාශක ප්‍රමාණයක් අලෙවි වෙනවා මේ රටේ. ඒ හින්දා වතුර පරක්කු කිරීම තුලම කෘමීන්ගේ රැල්ලට අහු කරනවා මේ වගාව. එන નિયમિત කාලයට වගා කරන මම කියන්න තු නැවැත්තු ඒකයි. මම මේක පැහැදිලි කළා මහාචාර්ය කාලෝ පොන්සේකට. ඒ වෙලාවේ තමයි යා කිව්වේ සහෝදරයා ඔය ලියන පොත නවත්තන්න. මම ලිව්වේ කිං කරිස්තන්ති තාරකාව කුමක් කරද්ද? ඊරහන්ත තාරකා කොහොමද ජීවිතයට බලපාන්නේ කියන එක සාක ජීවිතයට. ඒක ඕක නවත්තන්න. ඕක නෙමෙයි. එහෙමනම් කල්යල් බලා ගොවිතැන් කිරීම කියන එක පොත ලියන්න. ඒ පොත ලිව්වා මං. පෙරවදනයි පසුවදනයි දෙකම ලිව්වේ මහාචාර්යවරයාකට. අද පොත විශාල වශයෙන් අලවෙන පොතක්. මේකයි රහස තියෙන්නේ. අන්න ඒක ක්‍රියාත්මක කරන්න ඉඩ දෙනවා නම් කන්න තුනක් ඇතුළතදී මම මේ ප්‍රශ්නය ඉවර කරනවා. ඔබතුමා කියන්නේ රටට කන්න දෙන්න පුළුවන්. හැබැයි කන්නට කරන්න ඕනේ. කන්න තුනයි යන්නේ. හැබැයි මේක වවාගෙන කන්න ඉන්න මිනිසුන්ට ඉඩ දීලා ගොවියා සහ ගොවියාගේ ආර්ථිකය වවාගෙන කන්න ඉන්න ජාවාරම්කාරයන්ට අපි තිත තියන්නට අවශ්‍යයි ප්‍රතිපත්ති මේ වශයෙන්. ඔබ මතක තියාගන්න මේ රට වියලි දණ්ඩක් වුව පැලවෙන රටක්. අපි සාමාන්‍යයෙන් මේ පුංචි දිවයින්ට මා නැවත කියන්නේ මේ දිවයින තෙමෙනවා වර්ෂාවෙන් සාරවත් පොළොවක් තියෙන්නේ. ඕන තරම් බලන්න මොන තරම් ඔය කියන ගිනිමාන වගේ තනකොළ පාර දෙපැත්තේ හැදිලා තියෙනවද කියලා. මේවා මරන්න අපි කොච්චර වල් තෙල් ගේනවද මේ රටට? මොන තරම් වල් නාශක ගේනවද? ඉතින් මේවා සම්බන්ධ ඔබ කල්පනා කරොත් මේ හැවිදෙන හැම වල් පැලෑටියක්ම ආහාර භෝගයක් බවට පත් කරගන්න පුළුවන්. ඇතැම් වල් කියලා හඳුන්වන දේවල් ගොඩාක් කන්න පුළුවන් අපිට. ඒ නිසා ආහාර අර්බුදයේදී අපිට බය නැතුව මූණ දෙන්න පුළුවන්. දැනටමත් අපි ගාව ඒකට අවශ්‍ය දේවල් තියෙනවා. සෝබාදහමේ ආහාර සංස්කෘතියකට යන එකත් මේ ගොවිතැන වැරදි ගොවිතැන නැවත සෝබාදහමේ ක්‍රියාවලියකට යටත් කරන එකත්. පොළොව කියන්නේ තනි ලෑල්ලක් නෙවෙයි. ඒකට හුස්ම ගන්න තියෙන අයිතිය දීලා ඒකට ජීවය දීලා ඒක සුවපත් කරලා ඒ මත ආහාර නිෂ්පාදන සංස්කෘතියක් හදන්න ඕනේ. අපිට දුකයි පාන් රාත්තලක් අරන් කුඹරට යන ගොවියෝ දැකපුවාම. ඒ නිසා ඉච්චරයි අපිට කතා කරන්න තියෙන්නේ. පාන් කකා මේ තෙල් පොහොර ගහ ටැංකියේ කරේ වැඳගෙන මේ අරගලේ දිරන්න බෑ. ඒ නිසා ගොවිතැන පරාදීනත්වයෙන් ගලවගෙන ස්වාධීන ආහාර සුරක්ෂිත රටක් ආහාර ස්වෛරී දේශයක් ඇති කරන එක අපේ මූලික වගකීම. අපි ඔබට ආයාචනා කරන්නේ මේ පොළොව ඉල්ලා සිටින වෙනස අපි කරමු. අපිට පුළුවන් මේ රට හෙට දිනවන්න. අපි ස්තුතිවන්ත වෙනවා පරිසරවේදී තිලක් කන්දේක මහත්මයා. ස්තුතියි ඔබට. මේක මහා පුණ්‍ය කර්මයක් මිනිසුන්ට කණ්ඩ හදලා දෙන එක සාගින්න නිවන එක. හේතකව වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා බොහොම ස්තුතියි. ඔබ කුඹරට බැස්සේ නැතුවට මේ දේශපාලන කෙත අස්වද්දන්නට මේකේ තියෙන කීඩෑව මේකේ තියෙන පලිබෝධක වෙලවන්නට ඔබ පුදුම මහන්සියක් ගන්නවා මේ දේශපාලන කෙත ඇතුලේ. ඒ නිසා අපි දන්නවා බොල් කරල්වල අස්වැන්න ගන්න බෑ. ඒ නිසා බොල් අයින් කරලා හොඳ බිජු වපුරන්ට ඔබට මට ශක්තිය ධෛර්යය ලැබේවා. අපි අවසාන මොහොතේ කියන්නේ තාම ජනතාවට උත්තරේ හම්බුන්නේ නැහැ. ඒ නිසා බලධාරීන්ට අපි වගකීමෙන් කියනවා අපිට අපි ඉල්ලන්නේ එක දෙයක් අපිට වෙන දේවල් දෙන්න හදන්න එපා. ස්තුතියි. නිනාද සජීවී සංවාදයෙන් අදට සමුගන්නවා. ඔබට ජයග්‍රහීට දවසක්. අපි කියලා ඉන්න සුබ රාත්‍රියක්.